समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुक्खदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සප්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සප්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සප්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. ධර්ම ශ්‍රවණාබිලාෂී සෑම සුළු දෙනාටම තෙරුවන් සරණයි. අද දවසේදීත් දායකත්ව ධර්ම දානමය පින්කමක් සිද්ධ කරන්නටයි බලාපොරොත්තු වෙන්නේ. පින්වත් හැමදෙනා වෙනුවෙන් අද දවසේදී අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව විවරණය කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව තථාගත බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකේ පහළ වුණාට පස්සේ ඒ බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ ස්වර විඤ්ඤාපනය තථාගතයන් වහන්සේ කෙනෙක්ගේ ඒ ආඥා චක්‍රය ඒ බුද්ධ ආඥාව විහිදිලා පැතිරලා යන ප්‍රදේශයේ සහ ඒ වගේම තමයි ඒ ආඥා චක්‍රයේ විහිදෙන මේ මහා සක්වල විවරණය මොන වගේද කියන එක චුට්ටක් විග්‍රහ කරගන්න. ඒ ඔස්සේ ශුන්‍යතා ප්‍රතිසංයුක්ත ධර්මයේ තියෙන ගැඹුරු තැන් ටිකක් සංස්පර්ශනය කරගන්නට ඒ ධර්මයේ තියෙන විවරණයක් මතු කරගන්නට බලාපොරොත්තු වෙන තමයි අද දවසේදී ධර්ම දානමය පින්කම මේ සාකච්ඡාව සිද්ධ කරන්න යෙදෙන්නේ. අද අපි පින්වත් හැමදෙනා වෙනුවෙන් මේ කාරණාව විවරණය කරන්න තෝරගන්නේ ත්‍රිපිටක පොත් වහන්සේ තුල අංගුත්තර නිකාය ප්‍රථම භාගයේ ප්‍රථම පොත් වහන්සේ තුල වැඩ ඉන්න අංගුත්තර නිකාය සගිහේ තික නිපාතයේ එන බොහෝම වටිනා කියන සූත්‍රයක්. මේ සූත්‍රයේ නම තමයි සහස්ස ලෝක ධාතු විඤ්ඤාපන සූත්‍රය. ලෝක ධාතු විඤ්ඤාපන සූත්‍රය මුල් කරගෙන තමයි අද දේශනාව සිද්ධ කරන්නේ. ඉතින් ලෝකය පිළිබඳව මේ සක්වල පිළිබඳව මේ චක්‍රාවාට පිළිබඳව මන්දාකිනි පිළිබඳව තරු මන්දාකිනි පිළිබඳව මේ විශ්වයේ පිළිබඳව භෞතික විද්‍යාත්මක සහ නක්ෂත්‍ර ක්‍රමවේද විවිධාකාර ලෝකයේ තියෙන ලෝකායතනික විෂයන් වල විවිධාකාර අර්ථකථන තියෙනවා. අද මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන කිනම් හෝ දරුවෙක් හෝ ඉන්නවා නම් තරු පිළිබඳ අධ්‍යයනය කරන නැත්නම් තරු රටාවන් අධ්‍යයනය කරන ග්‍රහ තාරකා ග්‍රහ මණ්ඩල පිළිබඳ අධ්‍යයනය කරන ඒ වගේම තමයි සූර්යග්‍රහණ චන්ද්‍රග්‍රහණ පිළිබඳ අධ්‍යයනය කරන මේ විශ්වය පිළිබඳ අධ්‍යයනය කරන කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් ඒ ඇත්තන්ට මේ දේශනාව තුළ මේ විශ්වය පිළිබඳව තථාගතයන් වහන්සේගේ විවරණය කොයි වගේද කියන එක යම් ආකාරයකට තෝරගන්නට හැකියාවක් ලැබේවි. ඒක ඇත්තටම තථාගතයන් වහන්සේගේ විවරණය නෙමෙයි. ඒක තමයි මේ විශ්වයේ ඇත්ත කතාව. ලෝකෙට බුදු කෙනෙක් පහළ වෙලා
අපි හැමෝම මේ දකින ඇස කන නාසය දිව ශරීරය කියන පංචේන්ද්‍රිය සීමාවෙන් අපි දකින ලෝකයට එහා ගිහිල්ලා ඒ පංචේන්ද්‍රිය සීමාව අතික්‍රමණය කරලා 6 වෙනි ඉන්ද්‍රිය මුල් කරලා ඒ කියන්නේ ඇස කන නාසය දිව ශරීරයට එහා ගියපු මනේන්ද්‍රියෙන් තේරුම් ගත යුතු. කියන්නේ මසසට එහා ගියපු මනසෙන් දැකිය යුතු විශ්වය විවරණය කරනවා. එතකොට මනසින් දැකිය යුතු ඒ විශ්වය ඒ සිත දියුණු වෙනකොට අපිට දැනෙන ඒ විශ්ව ක්‍රියාවලිය ඒ වගේම තමයි මසස අතික්‍රමණය කරලා මනස අතික්‍රමණය කරලා ඒ සමස්තය මනසත් අතික්‍රමණය කරන ප්‍රඥාව නැමැති ඉන්ද්‍රියට එනකොට මේ සමස්ත විශ්ව ධාතුව විනිවිද යන්න පුළුවන් හැකියාවක් මේ සමස්ත ධර්මතාවය විනිවිද යන්න පුළුවන් හැකියාවක් සතර මග සතර ඵල අනුකූලව සත්‍ය කෘත්‍ය කෘතඥාන අනුරූපීව දේශනාව තුළ විග්‍රහ කරනවා. එතකොට ස්කන්ධ සහිත ලෝකය ධාතු සහිත ආයතන සහිත මේ විවරණය වෙන ලෝක ධාතුව මේ සමස්ත ලෝක ධාතු ක්‍රියාකාරීත්වය විනිවිද යන මහා අවබෝධයක් තමයි. ඒ කියන්නේ සමස්ත සංසාර ප්‍රවෘජාව සංසාරික වැඩපිළිවෙල අතික්‍රමණය කරන අවබෝධයක් තමයි ලෝකෙට සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් ජීවමාන වෙලා විවරණය කරන්නට යෙදෙන්නේ. ඒ උතුම් විවරණ ධාතුව ඒ උතුම් විවරණය වූ සද්ධර්මය යමෙක් මනසේ අවබෝධ කරගන්නට උත්සාහවන්ත වෙනවා නම් සබුද්ධික මනසකින් ඒ වගේම තමයි විවෘත මනසකින් ඒ වගේම තමයි තථාගතයන් වහන්සේගේ තියෙන ඒ උතුම් විජ්ජාචරණ සම්පන්න සුගතාදී ඒ ධාතු ලෝක, අවකාශ ලෝක, සත්ව ලෝක ආදී වශයෙන් මේ සමස්ත ලෝකත්‍රය අතික්‍රමණය කළා වූ ඒ මහා විද්‍යාඥයා පිළිබඳව ඒ මහා විජ්ජාචරණ ගුණයෙන් යුක්ත තථාගත බුදුරජාණන් වහන්සේ කෙරෙහි පැහැදීමකින් අපි මේ කාරණාව හෙව්වොත් මේ කාරණාව විමර්ශනය කළොත් තථාගතයන් වහන්සේ මොකද්ද මේ කියන්නේ කියන එක ඔබ අප දන්න දැනුම් පද්ධතියට එහා ගියපු ඔබ අප සෑම සිළු දෙනාම පොඩි කාලේ ඉඳලා ඉගෙනගත්ත භෞතික විද්‍යා මූලධර්ම වේවා ඒ වගේම තමයි විවිධාකාර මේ අධ්‍යාපනික රටාවන් වලින් අපිට අද පුරුදු කරලා තියෙන ඒ සමස්ත අධ්‍යාපනික දැනුම් පද්ධතියට එහා ගියපු මහා විශාල අතීන්ද්‍රිය ඥාන දර්ශනයක් ඒ උත්තම ශාසනය තුල තථාගතයන් වහන්සේ ජීවමාන කරලා තියෙනවා. ඒ ඥානය පිණිස අපිට තියෙන පළවෙනිම කාරණාව තමයි සද්ධාව, ගෞරවය මේ කතාව අවබෝධ කරගන්න. අන්නේ සද්ධාව ඒ ගෞරවයත් මේ වෙලාවේ පෙරදරි කරගෙන මේ කියන කාරණාව හොඳට විමසමින් මේ ධර්ම ශ්‍රවණය කරන්න කියන ඉල්ලීම මුලින්ම ඔබ සෑම සිළු දෙනාගෙන්ම සිද්ධ කරනවා. එතකොට තථාගත බුදුරජාණන් වහන්සේ නමක් සම්මා සම්බුදු පියාණන් වහන්සේ නමක් ඒ විවරණය කරන ඒ මහා ඥානපතය, ඒ මහා ඥාන දර්ශනය ඒ සද්ධර්ම ධාතුව ගුරුතන්හි තියාගෙන අපි මේ කටයුතු කතා කරනවා නම් මේ කාරණාව කතා කරනවා නම් අපිට ත්‍රිපිටක පොත් වහන්සේ ඒකට ඉතාම උපකාරයි. එතකොට ඒ පුත්සක වහන්සේ තුල වැඩ ඉන ධර්මය මේ විවරණය කරලා තියෙන ධර්ම ධාතුව මේ අපේ ලංකාද්වීපයෙන් ආරක්ෂා කරගත්තා වූ ඒ වගේම තමයි මේ ලෝකයේ මහා සංඝයා විසින් අවබෝධ කරගන්නා වූ මේ ධර්ම ධාතුව අපි අපේ ජීවිතයට එකතු කරගන්න යනකොට අපිට බොහොම පැහැදිලිව මේ දහම විශ්ලේෂණය කරන්නට හොඳ වටපරිසරයක් අපි අපේ පැත්තෙන් හදාගන්න ඕනේ. බොහොම ගැඹුරු විමසීමකින් ඒ වගේම තමයි බොහොම ගැඹුරු ඉවසීමකින්. ආන්ගේ ඉවසීමෙන් විමසීමෙන් යුක්තව අපි දැන් මේ සාකච්ඡාව ඉදිරියට ගෙනියමු. අපි තථාගතයන් වහන්සේගේ මේ ලෝක ධාතු විඤ්ඤාපන සූත්‍රය තුල මේ තථාගතයන් වහන්සේ කියන්නේ කවුද? තථාගතයන් වහන්සේලාගේ ස්වභාවය මොන වගේද කියන එක යම්කිසි ආකාරයකින් විවරණයක් වෙනවා. ඒ වගේ මේ විවරණය තුල මේ විශ්වය සම්බන්ධවත් මේ ලෝක ක්‍රියාවලිය සම්බන්ධවත් යම්කිසි විවරණයක් සිද්ධ වෙනවා. අපි අද ඉගෙනගෙන තියෙන අපි දන්න අපි දරාගෙන ඉන්න දැනුම් පද්ධතියට එහා ගියපු අද ලෝකයේ සම්බන්ධව විශ්වය සම්බන්ධව නාසා ආයතනය ඒ වගේම තමයි රුසියාවේ විවිධාකාර තියෙන ඔය අභ්‍යවකාශ ආයතන මේ වගේ විවිධාකාර අභ්‍යවකාශික ආයතන වලින් කියන විග්‍රහයන් වලට එහා ගියපු ඒ ඇත්තෝ කියන කතාවට එහා ගියපු අර්ථයක් විවරණයක් අපිට අල්ල ගන්නට තියෙනවා. මේක අල්ල ගන්න නම් මම ඉල්ලීමක් කරනවා ඒ දැනුම් පද්ධතියයි මේ කතා කරන ඥාන දර්ශනයයි පටලව ගන්න නැතුව මේ අර්ථ විවරණය කරගෙන ගැඹුර හොයන්න කියන කාරණාව. දේශනාව ආරම්භ කරන්නට මම මුලින්ම මේ ලෝක ධාතු විඤ්ඤාපන සූත්‍රය චුට්ටක් කියවන්නම්. එතකොට පින්වත් ඔබ හැමදෙනාටම යම්කිසි අදහසක් ගන්න පුළුවන් වේවි මොකද්ද මේ කියවෙන්නේ කියන එක. එකල ආයුෂ්මත් ආනන්ද තෙරණුවෝ භාග්‍යවතුන් වහන්සේට තෙල සැලකලහ.
වහන්ස මා විසින් භාග්‍යවතුන් වහන්සේ හමුෙහි තෙල අසන ලදී හමුවේ පිළිගන්නා ලදී ආනන්දය සිකී සම්මා සම්බුදුගේ අභිභූ නම් ශ්‍රාවක බඹලොව සිටියේ සහස්‍රී ලෝක ධාතුව ස්වරයෙන් විඤ්ඤාපනය කළේය. වහන්ස අරහත් සම්මා සම්බුදු භාග්‍යවතුන් වහන්සේ වනාහි කෙතෙක් තැන් ස්වර විඤ්ඤාපනයෙන් කරන්නට සමර්ථ වෙති හෝයි. ආනන්ද ස්වාමීන් වහන්සේත් එක්ක භාග්‍යවතුන් වහන්සේ ඉන්න වෙලාවේදී භාග්‍යවතුන් වහන්සේ මෙන්න මේ විදිහට කියනවා ආනන්ද හාමුදුරුවන්ට. සිකී සම්මා සම්බුදුරජාණන් වහන්සේ විපස්සී සිකී වෙස්සබු සත්බුදුරජාණන් වහන්සේලා අපි කියනකොට විපස්සී සිකී වෙස්සබු කකුසඳ කෝණාගම කාශ්‍යප ගෞතම මේ කියන සත්බුදුරජාණන් වහන්සේලා අතරින් සිකී බුදුරජාණන් වහන්සේගේ කාලේ හිටපු අභිභූ නැමැති ශ්‍රාවකයාණන් වහන්සේ. ඒ කියන්නේ සිකී බුදුහාමුදුරන්ගේ ශාසනය පහළ වෙච්ච අභිභූ නැමැති ශ්‍රාවකයාණන් වහන්සේ සහස්‍රී ලෝක ධාතුව. ඒ කියන්නේ මේ අපි ඉන්න සක්වල වගේ දහසක් සක්වලට කතා කරන්න පුළුවන් හැකියාවක් උන්වහන්සේට තිබිලා තියෙනවලු. ඒ කියන්නේ පින්වතුනි දැන් අපි සමන්තා චක්කවාලේසු ගාතාව කියනකොට මේ චක්‍රාවාටේ අපි මේ ඉන්න සක්වලේ දෙවිවරු ධර්මය අහන්න එනවා කියලා කියනවා. ඒ කියන්නේ මනුස්ස ලෝකේ යමෙක් සද්ධර්මයක් ප්‍රවර්තනය කරන්නට ඒ විදිහට ආරාධනා කරනකොට දැන් අපේ මස් ඇහැට පේන්නේ නෙවෙයි මේ පින්වතුනි. දෙවි දේවතාවුන් වහන්සේලා බුමාටු දේව කොට්ටාස අල්පේශාක්‍ය මහේශාක්‍ය දෙවි දේවතාවුන් වහන්සේලා ධර්මය අහන්න කැමති පිරිසක් ඉන්නවනම් ඒ ඇත්තෝ සහසම්බන්ධ වෙලා ඒ දහම් අහනවලු. ධර්මයේ ශ්‍රවණය කරනවා. ශක්‍ර දේවේන්ද්‍රයා මාසකට මේ පුරපසළොස්වක පොය දවසේ මනුස්ස ලෝකෙ දිහා බලලා වඳිනවා කියලා කියනවා. සීල ධර්මයේ සීල ගුණ දහම් පුරුදු ගුණ කරන උත්තමයන් වහන්සේලාට මාගේ নমස්කාරය වේවා කියලා. ඒ වගේම සම්ද සූත්‍රය ආදී සූත්‍ර විවරණය කරනකොට ඒක විග්‍රහ කරනවා. උතුම් අජානීය ජායතේ ඔබට උතුම් අරමුණු ඇති බව පෙනේ. එහෙත් එය අපට නොපෙනේ. දුර සිටන් අප ඔබට කරන নমස්කාරය කියලා. දුර ඉඳලා වන්දනා කරලා යනවා කියලා කියනවා. ඒ වගේම තමයි කෙනෙක් මේ මහා කාලකන්ණි කාමාවචර මහා පැවැත්මක් තියෙන මේ අවුල අවබෝධ කරගෙන කාමාවචර රූපාවචර අරූපාවචර මේ සමස්ත ධර්මතාවය අතික්‍රමණය කිරීම පිණිස දුක අවබෝධ කළා දුකෙන් නිස්සරණය වීම පිණිස ගිහි බන්ධන හැරදාලා හදවතින්ම පැවිදි දිවියට යනවා නම් බුමාටු දේව කොට්ටාස පවා ඒ පිරිසට වන්දනා කරනවා කියලා කියනවා. එතකොට මේ දෙවි දේවතාවුන් වහන්සේලා කියන පිරිස මේ ලෝකයේ තුල ඒ පිරිස වැඩ ඉන්නවා කියන අදහස අපිට මේ අර්ථ වලින් බොහොම ලස්සනට විවරණය වෙලා එනවා පින්වතුනි. එතකොට ඒ අර්ථයෙන් හොඳට තෝරගන්න මේ චක්‍රාවාට ඒ කියන්නේ අපි මේ ඉන්න සක්වලට අපි සමන්තා චක්කවාලේසු කියලා ආරාධනා කරනකොට මේ සක්වල ඉන්න දෙවි දේවතාවුන් වහන්සේලා ඇවිල්ලා ධර්මයේ ශ්‍රවණය කරනවා කියලා කියනවා. දැන් රහතන් වහන්සේ කෙනෙක් ආරාධනා කරනකොට අපි ආරාධනා කරනකොටත් වැඩිය ඒක ඊටාම තීව්‍රව සිද්ධ වෙනවා. අපි සාමාන්‍ය ස්වාමීන් වහන්සේ කෙනෙක් ආරාධනා කරනකොට වැඩිය මහා උත්තම ස්වභාවයේ තුල වැඩ ඉන්න උත්තමයන්න් වහන්සේ කෙනෙක් හරියට පහළ වෙච්ච උත්තමයන්න් වහන්සේ කෙනෙක් ඒ ආරාධනාව කළොත් ඒක මේ සක්වලටම ඒක යනවා කියලා කියනවා. ඒ ආරාධනාව යනවා. ඒ වගේම තමයි මේ වචනේ ඇහෙනවා කියලා කියනවා. දැන් මේක අපේ තාක්ෂණික විෂයට ගෝචර එකක් නෙමෙයි. අපි කතා කරන අද ලෝකයේ තියෙන විද්‍යාව හා තාක්ෂණයත් එක්ක මේ කතාව අපිට ගෝචර වෙන්නේ නැහැ. මේක පංචේන්ද්‍රිය මානසිකත්වයෙන් එහාට ගියපු 6 වෙනි ඉන්ද්‍රිය. ඒ කියන්නේ මසසට එහා ගියපු මනස මුල් අවදි වෙනකොට ගෝචර වෙන කතාවක්. ඒ මනසත් අතික්‍රමණය කරලා 7 වෙනි ඉන්ද්‍රිය නැත්නම් අතීන්ද්‍රිය ප්‍රත්‍යක්ෂය එහෙම නැත්නම් සත්‍ය කෘත්‍ය කෘතඥාන මුල් වෙනකොට ඒන අවබෝධයත් එක්ක තමයි මනසත් අතික්‍රමණය වෙන යථා අවබෝධයේ විවරණය වෙන්නේ. කියන්නේ තථාගත බුදුරජාණන් වහන්සේ විජීවමාන කරන සිව් අරිසස් නුවණ සත්‍ය කෘත්‍ය කෘතඥාන මෙන්න මේ ඥාන දර්ශනය දරාගත් සිකී බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් වෙච්ච අභිභූ නැමැති ශ්‍රාවකයාණන් වහන්සේ විසින් මේ සක්වලත් දහසක් සක්වලට උන්වහන්සේ ආමන්ත්‍රණය කරනවා කියලා කියනවා. ඒ කියන්නේ උන්වහන්සේ කතා කරනකොට ඒ වචනය අහන්න, ඒ ස්වර විඤ්ඤාපනය ශ්‍රවණය කරන්නට දහසක් සක්වල සත්වයන් එනවා කියලා කියනවා. එතකොට දැන් මේකේ පොඩි අපිට තෝරගන්න ගොඩාක් පැති තියෙනවා පිටුතුනේ. මේ කතාව ඔය සූත්‍රයේ බොහොම පොඩි සූත්‍රයක් පෙන්눔 කරන්නේ. හැබැයි සූත්‍රය පොඩි වුණාට මේක ඇතුළේ තියෙන කතාව පොඩි නෑ පිටුතුනේ. අපිට බලන්න ලොකු කාරණා ගොඩක් තියෙනවා. එතකොට සහස්‍රී ලෝක ධාතුව සොරෙන් විඤ්ඤාපනය කළේය. වහන්ස අරහත් සම්මා සම්බුදු භාග්‍යවතුන් වහන්සේ වනහයි කෙතෙක් තැන් සොරෙන් විඤ්ඤාපනය කරන්නට සමර්ථ වේ හෝයි. අහනවා
සිකී බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් වෙච්ච අභිභූ නැමති ඒ ශ්‍රාවකයාණන් වහන්සේට එච්චර හැකියාවක් තිබ්බනම් ඔබ වහන්සේගේ හැකියාව කොයිතරම්ද කියන එක. ඔබ වහන්සේලාගේ හැකියාව මොනතරම්ද? තථාගත බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ හැකියාව කොහොමද කියලා. ඒ වෙලාවේදී තථාගත බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ආනන්දය හේ ශ්‍රාවකයෙක්. ආනන්ද ඒ ශ්‍රාවකයෙක් තථාගතයෝ අනාහි අපරිමීය වෙති. තථාගතයන් වහන්සේලාව ප්‍රමාණ කරන්න බෑ ආනන්ද කියනවා. උන්වහන්සේලාගේ හැකියාව ප්‍රමාණ කරන්න අමාරුයි ආනන්ද කියලා කියනවා. තථාගතයෝ අනාහි අපරිමීය වෙති. ඊට පස්සේ දෙවනි පාටත් අහනවා ආනන්ද හාමුදුරුවෝ. දැන් මේක තමයි විශේෂත්වය. දැන් බලන්න ආනන්ද හාමුදුරුවෝ බුදුහාමුදුරුවන්ව වෙහෙසන්න නෙමෙයි කතාව අහන්නේ. ආනන්ද හාමුදුරුවෝ බුදුහාමුදුරුවෝගේ මේක අහන්නේ ගෞරවයෙන්මයි. අර හොඳම යාළුවෙක් වගේ තම් ළඟම ඉඳගෙන උපස්ථාන කරගෙන ඊටාම ගෞරවයෙන් තථාගතයන් වහන්සේ කෙරෙහි පැහැදීමෙන් ඊටපු මේ ආනන්ද හාමුදුරුවන්ට අවශ්‍ය වෙනවා මේ බුදුහාමුදුරුවන්ගේ තියෙන මේ ළඟ ඉන්න මේ මහා උත්තමයාගේ තියෙන මහා හැකියාව මොන වගේද කියලා හදවතින්ම දැනගැනීමේ උමනාවක් එනවා. ඒ උමනාව නිසා ආනන්ද හාමුදුරුවෝ දෙවෙනි පාරත් බුදුහාමුදුරුවන්ගෙන් අහනවා. දෙවනවටත් ආයුෂ්මත් ආනන්ද තෙරණුව භාග්‍යවතුන් වහන්සේට තෙලසලකලහ. වහන්සේ මා විසින් භාග්‍යවතුන් වහන්සේ හමුවේ තෙල ආනන්දය හේ ශ්‍රාවකයෙක් තථාගතයන් වහන්සේ වනහයි අපරිමේය මේ පොතේ තියෙන මේ කාරණාව භාග්‍යවතුන් වහන්සේ හමුවේ තෙල නැවත වතාවක් අර කතාවම අහනවා. අභිභූ නම් ශ්‍රාවකයන්ගේ හැකියාව ඒ විදිහ නම් ඔබ වහන්සේගේ හැකියාව තථාගත බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ හැකියාව කොහොමද කියලා. ඒ වෙලාවෙදි කියනවා තථාගතයන් වනහයි අපරිමේය වෙති. තෙවන වටත් ආයුෂ්මත් ආනන්ද තෙරණුව භාග්‍යවතුන් වහන්සේට තෙල සැලකලහ. වහන්සේ මා විසින් භාග්‍යවතුන් වහන්සේ හමුවේ තෙල අසන ලද හමුවේ පිළිගන්න ලද ආනන්ද සිකී සම්මා සම්බුදුන්ගේ අභිභූ නම් ශ්‍රාවක බඹලොවසට සහස්‍රී ලෝක ධාතුව සොරයෙන් විඤ්ඤාපනය කළේ. වහන්සේ අරහත් සම්මා සම්බුදු භාග්‍යවතුන් වහන්සේ කෙතෙක් තැන් සොරයෙන් විඤ්ඤාපනය කරන්නට සමර්ථ වේ හොයි. ආනන්දය තා විසින් දහසක් සක්වල ඇති චූලනීය ලෝක ධාතුව අසන ලදුනුයි. යම් හේකින් භාග්‍යවතුන් වහන්සේ වදාරණසේක්ද භාග්‍යවතුන් වහන්සේගේ බස්සසා භික්ෂුහු දරද්ද භාග්‍යවතුන් වහන්සේ තෙල සිංහනාදයට මේ කාලයයි සුගතයන් වහන්සේ තෙල සිංහනාදයට කාලයයි කියලා කියනවා. දැන් ආනන්ද ඔබ මේ කාරණාව මගෙන් අහනවා නේද? එහෙනම් මම මේක විග්‍රහ කරන්නම්. එහෙම කිව්වට පස්සේ ආනන්ද හාමුදුරුවෝ ආරාධනා කරනවා තථාගතයන් වහන්සේ මේ සීහනාදය කරන්න. ඒ සීහනාදය කරන්න දැන් මේ කාලයයි සුගතයන් වහන්සේ මේ කාලයයි සීහනාදය කරන්න ඔබ වහන්සේ කියන්න අපිට ඔබ වහන්සේලාගේ මේ මහා සක්වලට ආමන්ත්‍රණය කරන්න තියෙන හැකියාව කොහොමද කියන එක අපිට කියනසේක්වා කියලා ආරාධනා කළා. ආනන්දය එසේ වී නම් මසව ආනන්දය සඳ හිරු බබලමින් යම්තාක් තැන් ඇවිදුනාහුද දිශා බබළුවද්ද ඒ තාක් තැන් සහස්‍රී ලෝක ධාතුයි. මේ මොකද්ද මේ පිංගුතුනි කියන්නේ? සහස්‍රී කියලා කියන්නේ දහසක් කියන එක. දහසක් කියන අර්ථය. ලෝක ධාතු දහසක්. දැන් ලෝක ධාතුවක් කියන්නේ මොකද්ද? දැන් මේක හොඳ සිහියෙන් අහගන්න. මොකද්ද ලෝක ධාතුවක් කියන්නේ? ලෝක ධාතුවක් කියලා කියන්නේ කාමාවචර, රූපාවචර, අරූපාවචර ලෝකයන්. එකට එකතු වුනහම අපි එකට කියනවා ලෝක ධාතුව කියලා. දැන් මේ වගේ ලෝක ධාතු 1000ක්. දැන් ලෝක ධාතුවක තියෙනවා 31 තලයක්. තල 31ක් විවරණය වෙනවා. මොනවද 31 තල? සතර අපාය, මනුෂ්‍ය ලෝක, දේව ලෝක, බ්‍රහ්ම ලෝක. මේ විදිහට සතර අපාය ඉඳලා මෙහෙම ක්‍රමානුකූලව තල 31ක් විවරණය වෙනවා. දැන් මෙන්න මේ 31 තල ක්‍රියාකාරීත්වය, ඒ කියන්නේ සතර අපාය, මනුෂ්‍ය ලෝක, දේව ලෝක, බ්‍රහ්ම ලෝක දක්වා මේ තියෙන රූපාවචර, අරූපාවචර, රූපාවචර, කාමාවචර තල 31 තමයි ලෝක ධාතුවක් කියලා කියන්නේ. මේ වගේ ලෝක ධාතු 1000ක් එකතු වුණාම කියනවා සහස්‍රී ලෝක ධාතුවක්. හරිද? ආන්ගේ සහස්‍රී ලෝක ධාතුව 1000ක් ඇත. දැන් මේක කියනවා ඔන්න මේ ආනන්ද සඳහිරු බබලමින් යම්තාක් තන් ඇදුන දිශා බබලෝද ඒ තෑක් තන් සහස්‍රී ලෝක ධාතුවේ ඒ සහස්‍රී ලෝක ධාතුවේ සඳ 1000ක් ඇත. හිරු 1000ක් ඇත. සුනෙර පවුරු 1000ක් ඇත. දැන් මේ ලෝක ධාතුවේ දැන් අපි මේ ජීවත් වෙන මේ 31 තලයට පේන මේ ඉර සහ හඳ මේ වගේ 1000ක් ලෝක ධාතු වල ඉර 1000ක් ඉරවල් 1000ක් පායනවා. ඒ වගේම තමයි ඒ ලෝක ධාතු වල හඳවල් 1000ක් පායනවා.
ඊට පස්සේ කියනවා සුනෙරු පවුරුදු 1000ක් ඇත. ඒ කියන්නේ මහා මේරු පර්වත 1000ක් තියෙනවා. දඹදිව් දහසක් ඇත. අපරගෝ යානා දහසක් ඇත. උතුරු කුරු දව් දහසක් ඇත. පූර්ව විදේ දහසක් ඇත. මහා සමුද්‍රයෝ 4 දෙනෙක් ඇත. මහා රාජ සහස්‍රයෝ 4 දෙනෙක් ඇත. චාතුරු මහා රාජිකා සහස්‍රයෝ තාවතිංස දේවලෝක සහස්‍රයක් ඇත. යාම දේවලෝක සහස්‍රයක් ඇත. තුසිත දිව්‍යලෝක සහස්‍රයක් ඇත. නිම්මාන රති දේවලෝක සහස්‍රයක් ඇත. පරිනිම්මිත වසවර්ති දේවලෝක සහස්‍රයක් ඇත. බ්‍රහ්මලෝක සහස්‍රයක් ඇත. ආනන්දය මේ සහස්‍ර චූලනීය ලෝක ධාතුයයි කියනු ලැබේ. දැන් එක ලෝක ධාතුවක්, ඒ කියන්නේ එක 31 තලයක ඉර හඳ බ්‍රහ්මලෝක, දේවලෝක, මනුස්සලෝක, සතර අපාය මේ ලෝක ධාතුවේ පවතිනකොට මේ සමස්ත ලෝක ධාතුව තුල විවරණය වෙනකොට දහසක් වෙනකොට ඒක දහසක් වෙනකොට අරකම දහස් ආකාරයක් වෙනවා. ඒකට හොඳට තෝරගන්න පින්වතුනි දැන් ඕගොල්ලෝ අපි ජීවත් වෙන මේ චක්‍රාවාටේ නැත්තම් මේ සක්වල මේ අපි කතා කරන සක්වල බ්‍රහ්ම ලෝක සහිත, දේව ලෝක සහිත, මනුස්ස ලෝක සහිත, සතර අපාය සහිත මේ සක්වල වගේ දහසක් එකතු වුනහම එතකොට හිතන්න ඒ දහසක් සක්වල කිව්වහම එතන ඉරවල් 1000ක් තියෙනවා, හඳවල් 1000ක්, ඒ වගේම බ්‍රහ්ම ලෝක, දේව ලෝක, ඒ බ්‍රහ්මතල, දේවතල 1000 පිහිටනවා. එතකොට මේ විදිහේ එකක් එකතු වුනහම මේ සමස්තය දහසක් සක්වල එකතු වුනහම සහස්‍රයක් ඇත ආනන්දය මේ සහස්‍රී චූලනී ලෝක ධාතුයයි කියනු ලැබේ. කියන්නේ මේ අපි ඉන්න සක්වල වගේ දහසක් එකට එකතු වුනහම දැන් බලන්න පින්වතුනි දැන් මේක කියනකොටත් අපිට මම දන්නේ මට නම් මේක කියවනකොට අපි පුංචි කාලේ ඉගෙන ගත්තා. දැන් අපි ඉගෙන ගත්තේ ලාංකීය අධ්‍යාපන පද්ධතිය තුල මම නම් පුංචි කාලේ ඉගෙන ගත්තේ අපි ඉන්නේ ප්ලැනට් එකක් උඩ, අපි ඉන්නේ පෘථුවියේ. ඒ පෘථුවිය ගෝලාකාර පෘථුවියක්. ඒ ගෝලාකාර පෘථුවිය උඩ තමයි අපි හැමෝම ඉන්නේ. එතකොට අපිත් එක්ක තව සෞරග්‍රහ මණ්ඩලයක් තියෙනවා. මේ මණ්ඩලයේ තව ග්‍රහ වස්තු ටිකක් තියෙනවා. ඉතින් අපේ ඉර ඉන්නවා. ඔය ග්‍රහ වස්තු ටික තියෙනවා. මේක වටේ අපි කැරගෙන ඔය කතන්දර ටිකත් එක්ක අපි දන්න කතාවක් තියෙනවා. ඒ කියන්නේ අපිට විද්‍යාවෙන් උගන්වපු කතාවක්. අද මේ ලෝකයේ තියෙන විද්‍යාව කියලා එකක් තියෙනවනේ. ලෝකයේ විද්‍යාව කියලා විෂය පරාසයක් තියෙනවනේ. ඒකෙන් උගන්වපු එක තමයි පුංචි කාලේ ඉඳලා මම නම් හිතාගෙන හිටියේ. ඒක සෞරග්‍රහ මණ්ඩලයේ කතාව තමයි මම දැනගෙන හිටපු කතාව. හැබැයි මේ කතාව කියවනකොට මොකද්ද වෙන එහා ගියපු කතාවක් මෙතන තියෙනවා. දැන් මට ප්‍රශ්නයක් ආවා. දැන් බුදුහාමුදුරුවෝ කියන කතාවද මම විශ්වාස කරන්නේ නැත්නම් මේ විද්‍යාඥයෝ අපිට කියලා දෙන සෞරග්‍රහ මණ්ඩල කතාවද මම විශ්වාස කරන්නේ? ඒගොල්ලෝ කියන ලෝක ගෝල කතන්දරය සහ ඒ කියන කතාවද මම විශ්වාස කරන්නේ කියලා. ඔන්න ඔතන මට ගැටලුවක් ආවා පින්වතුනි. මගේ ජීවිතේ ඇත්තට මට ආපු ප්‍රශ්නයක් ඕක. හැබැයි ඒ වෙලාවේ හදවතින් මට උත්තරයක් ආවා. ඒ තමයි ඔය ඉන්න විද්‍යාඥයන්ට වැඩිය උඹට විශ්වාස කරන්න පුළුවන් බුදුහාමුදුරුවන්ව. මොකද අද විද්‍යාව කියන එක අර හිට්ලර්ගෙන් ආපු දරුවෙක්, යුදෙව් දරුවෙක් ලියපු හරිය ලස්සන කතාවක් තියෙනවා. ඒ හිට්ලර්ගෙන් හිට්ලර් යුදෙව් දරුවෝ ගොඩාක් මරනවනේ, යුදෙව් මරනවනේ. ඒ මරපු යුදෙව් අතරින් පැනලා ආපු එක දරුවෙක් ලියපු එක ලියමනක් මම පුංචි කාලේ කියෙව්වා. ඒකේ තිබ්බේ මෙන්න මේ වගේ අර්ථයක්. ඒකේ තිබ්බේ ගණිතය පරතරයට ඉගෙනගත්ත විද්‍යාඥයන් විසින් අපිව දාලා මරන්න ගෑස් කාමර හදනකොට, ඒ වගේම වෛද්‍ය විද්‍යාව ඉගෙනගත්ත වෛද්‍යවරුන් විසින් අපිට විෂ එන්නත් කරන්න මහන්සි වෙනකොට, ඒ වගේම තමයි මේ ගණිතය විද්‍යාව මේ විෂයන් ඉගෙනගෙන විද්‍යාවේ පරතරයට ගියා කියන පිරිස විසින් අපේ ජීවිත විනාශ කරන්න හදනවා නම් මේ විද්‍යාව, මේ තාක්ෂණය, මේ දැනුම් පද්ධතිය ගැන මට තියෙන ඇත්තරම් ප්‍රශ්නයක්. මේක ඉගෙනගෙන පහළ වෙන්නේ උගත් අමනුෂ්‍යයෝ නම් ඒ උගත් අමනුෂ්‍යයන් පහළ කරන මේ දැනුම් පද්ධතිය සම්බන්ධව මට ප්‍රශ්නයක් තියෙනවා කියලා. මේක යුදෙව් ජාතික දරුවෙක් ලියපු ලස්සන නිසඳසක්. ඒකට හොඳට බලන්න පින්වතුනි මෙතන ලොකු අර්ථයක් තියෙනවා. අද මේ ලෝකයේ තියෙන මේ විද්‍යා විෂයන් වල මම කියන්නේ ඒ විද්‍යා විෂයන් වල ලෝකෙට සතක් කරන්නේ නැහැ කියන එක. හැබැයි හොඳට මතක තියාගන්න අර ඩයිනමයිට් හොයාගත්ත විද්‍යාඥයා, මට එතුමාගේ නම මතක නැහැ. එතුමා ඒක හොයාගන්නේ මේ පරිසරයේ තියෙන ඝන දේවල් මේ සුමට කරගෙන, ඒ කියන්නේ දැන් කළුගල් වගේ ඒවා තියෙනවා නම් ඒවා කඩලා ඉවර වෙලා මිනිස්සුන්ට ගෙවල් දොරවල් හදාගන්න, ඒ මිනිසුන්ගේ ජීවිත සැප පහසු කරගන්න උපකාරයක් කරනවා කියන අර්ථයෙන් තමයි ඒ දේ හොයාගත්තේ. හැබැයි මේ විද්‍යාඥයාව අවසාන මොහොතේදී කියනවා මම මේ හොයාගත්ත න්‍යාය
භයානක එකක් කියන එක. විශේෂයෙන්ම තව කතාවක් තියෙනවා ඔය සාපේක්ෂතාවාදය හොයාගත්ත ඇල්බර්ට් අයින්ස්ටයින් මහත්තයත් ඔය කතාව කියලා තියෙනවා. පරමාණුක වාදය හොයාගත්ත කෙනා මේක නරක පැත්තට භාවිතා වෙනවා කියන එක. ඒ වගේම තමයි නිකොලා ටෙස්ලා. එතුමා හොයාගෙන තියෙන ඒ සමහර පරීක්ෂණ තියෙනවා. ඒවා එයාගේ ජීවිත කාලේ එයා එළියට දාලවත් නැහැ. හැබැයි කියනවා අද ඇමරිකාව වගේ රටවල් වල ඒගොල්ලෝ ගාවේ පරීක්ෂණ තියෙනවා කියන එක. ඒතකොට හේතුව තමයි ඒ පරීක්ෂණ වලින් හොයාගෙන තියෙන ඒ අවිය හදලිවර වෙලා ඒ වගේ අවියක් ක්‍රියාත්මක කළොත් මිනිස්සු ලක්ෂ කෝටි ගාණක් විනාශ වෙලා යනවා. ඒ තරම් භයානක තැනක ඒ තාක්ෂණය පවතින්නේ. දැන් මෙතන මේ කතාව බලන්න මේ තාක්ෂණය මේ වැඩපිළිවෙල වැරදි මිනිහෙක්ගේ අතට ගියොත් තාම විනාශයක් සිද්ධ වෙන්නේ. එතකොට ඒ අර්ථයෙන් ඔබ අපේ විනාශය දැන් අත්දකිමින් ඉන්නවා. ඔබ අපේ විනාශය දැන් මුහුණ දෙමින් ඉන්නවා. මේ ලෝකයේ දිහා ටිකක් සාමාන්‍ය ලෞකික ප්‍රඥාවකින් සබුද්ධිකව බැලුවහම පේනවා මෙතන අපි මේ හැමෝම ලොකු ප්‍රශ්නක ඉන්නේ. එතකොට මේ අද අපි කතා කරන විද්‍යාව, අද අපි කතා කරන තාක්ෂණය ඇත්තටම ෆේල්. ඇත්තටම ෆේල්. ඒක ෆේල් කියන්නේ ඇයි? ඒක ෆේල් කියන්නේ ඒක ඇතුලේ හැදෙන්නේ උගත් මිනිස්සුયો නෙමෙයි. ඒ විෂයන් තුල තියෙන භයානකකම තමයි මනුගුණ ධර්මයේ පුංචි කාලේ ඉඳලා ඒ දරුවන්ට දුන්නේ නැත්තම්, පවට ලැජ්ජා බය කියන ගුණධර්මයේ ඒ දරුවන්ට කියලා දුන්නේ නැත්තම්, මේ විෂයන් ඉගෙන ගන්න දරුවන්ට මේ දරුවෝ මේ විෂයත් එක්ක යන්නේ කෘත්‍රිම අවස්ථාවකට නැත්තම් කෘත්‍රිම මානසිකත්වයක සහකම්පනයක් නැති මානසිකත්වයකට යන්නේ. එතකොට දැන් පුංචි කාලේ අපිත් ওই විෂය ඉගෙන ගත්තා. මම 1992 ඉපදිච්ච දරුවෙක්. එතකොට අපි අපේ අධ්‍යාපන ක්‍රමය ඇතුලේ ඔය විද්‍යාව අපිට මේ අපේ ගුරුවරු ඉගෙනුවා. ඒ වගේම තමයි මේ පරමාණුක විද්‍යාව, ජීව විද්‍යාව, භෞතික විද්‍යාව මේ විෂයන් අපි ඉගෙන ගත්ත පුංචි කාලේ. හැබැයි මේ විෂය පරාසය තුළ මේ කාරණා අධ්‍යයනය කරගෙනනකොට ඒ විද්‍යාඥයොත් අපිට යමක් කියනවා. අපේ ජීවිතය ගැන අපිට මේ ජීව විද්‍යාත්මක පැත්තෙන් විවිධාකාරයේ භෞතික විද්‍යාත්මක ක්‍රමවේද වලින්, රසායනික විද්‍යා ක්‍රම වලින් විවිධාකාර කරුණු කාරණා ඒගොල්ලොත් අපිට කියනවා. හැබැයි ඒ අණුක විද්‍යාව වේවා, ජීව විද්‍යාව වේවා මේ විෂයන් වලින් මේ විද්‍යාඥයෝ කියන කතාවද මම විශ්වාස කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ ලෝකයේ ගැන මේ විද්‍යාඥයයි කියන මේ ලෝකයේ ඉන්න විද්‍යාඥයෝ කියන කතාවද මම විශ්වාස කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ බවත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ කියන කතාවද මම විශ්වාස කරන්න ඕනේ කියන තැන අපිට ඇත්තටම ප්‍රශ්නයක් ආවා. ඒ වෙලාවේදී මොලේ කිව්වේ, මොලේ මට උත්තර දුන්නේ විද්‍යාව කියන එක විශ්වාස කරපන්. හැබැයි හදවත කිව්වේ බුදුහාමුදුරුවෝ කියන එක බලපං කියලා. මෙන්න ඒකයි මම මේ කතාව ඔය ඇත්තන්ට කියන්නත් කල්පනා කළේ. මේක ඇත්තටම අපි අපේ හදවතට දැනිලා යන්න ඕනේ ගමනක්. එතකොට තමයි මේ තථාගතයන් වහන්සේ මොකද්ද මේ කියන්නේ කියන කාරණාව ඇත්තටම දැනෙන්න ගන්නෙ. Tamanට දැනෙන්න ගන්නෙ. මට මතකයි දැන් මාස කිහිපයකට පෙර කියවපු එක්තරා ලිපියක NASA ආයතනයේ අවුරුදු 20ක් වැඩ කරපු සයන්ටිස්ට් කෙනෙක්, විද්‍යාඥයෙක්, ඒ විද්‍යාඥයා කියනවා මෙන්න මේ වගේ කාරණාවක්. මොකද දන්නවද කියන කාරණාව? එතුමා කියනවා මම අවුරුදු 20ක් NASA එකේ පරීක්ෂණ කළා. මම අවුරුදු 20ක් මේ විවිධාකාර වැඩපිළිවෙළවල ඔස්සේ මේ විවිධාකාරයෙන් මේ ලෝකය ගැන, ග්‍රහතාරකා ගැන පරීක්ෂණ කර විවිධාකාර ප්‍රොජෙක්ට්ස් වලට මම සම්බන්ධ වෙලා තියෙනවා. මට ඒ අත්දැකීම තියෙනවා මගේ ජීවිතේ. ඒක නිකන් සාමාන්‍ය කෙනෙක් නෙමෙයි. මේ අපි උඩින් පල්ලෙන් කතා කරන විද්‍යාඥයෙක් නෙමෙයි. කෙලින්ම හොඳ පරිචයක් තියෙන විද්‍යාඥයෙක් එයා. එතුමා අවුරුදු 20කට පස්සේ NASA එකේ, කියන්නේ එයාගේ ජීවිතේ අවුරුදු 20 දී වගේ NASA එකට ඇතුළට අවුරුදු 40 දී වගේ අයින් වෙනවා NASA එකෙන්. එයා කියනවා මට මේ ජීවිතේ නිස්සාර භාවයක් දැනෙන්න ගත්තා. මම මේ ගෙවන ජීවිතේ මහන්සියක් දැනෙන්න ගත්තා. මට දැනුණ කාන්සිය, මහන්සිය, පීඩාව, මට මානසික අසහනය දැනෙන්න ගත්තා. මේකෙන් ගැලවෙන්න පාරක් නැද්ද? මේ ජීවත් වෙන, මේ ඉපදෙන, මැරෙන මේ ලෝකයේ තුල ජීවත් වෙන වැඩපිළිවෙල, මේ ඉන්න වැඩපිළිවෙලෙන් නිදහස් වෙන්න ක්‍රමයක් නැද්ද? නැවත මේ අසහනයටපත් නොවෙන සදාතනික අවබෝධයක් නැද්ද කියලා හොයාගෙන මම මේ ඔක්කොම අතහැරලා දාලා තායිලන්තේ ගිහිල්ලා අජාන්චා හාමුදුරුවෝ ගාව මහණ වුණා. අජාන්චා හාමුදුරුවෝ ගාව දැන් මේ යන්නේ ඒ අජාන්චා ස්වාමීන් වහන්සේ ගාව මම අවුරුදු 6ක් භාවනා කළා. උන්වහන්සේත් එක්ක භාවනා පුහුණුවේ යෙදුණා. මම ධර්මය ඉගෙන ගත්තා. බුදුහාමුදුරන්ගේ දහම ඉගෙන ගත්තා. අර අවුරුදු 20ත් හරි මේ අවුරුදු 6ත් හරි. මෙතන බලන්න ලොකු අර්ථයක් කියනවා. අර අවුරුදු 20න් ගත්ත අත්දැකීම කියන එක, අත්දැකීමත් එක්ක ගත්තාම මේ අවුරුදු 6 තුල මේ ධර්මය ප්‍රගුණ කරමින්, මේ ගුණධර්මය ප්‍රගුණ කරමින්, භාවනාව ප්‍රගුණ කරමින්, ජීවිත අවබෝධය මතු කරගනිමින් ධර්මානුකූලව ඒ අවබෝධය පිණිස වෙහෙසිච්ච අවුරුදු කිහිපයක් හරි අර අවුරුදු 20ත් හරි.
එතුමා ලස්සන පොතක් ලියනවා පස්සේ කාලෙක විද්‍යාව සහ බුදුදහම සම්බන්ධව එතුමාගේ අත්දැකීම එකතු කරලා. ඒක ඉන්ටර්නෙට් එකේ සමහරට ඒ පොත ඇති. ඒකෙදි ඒ කතාවේදී කියන ඒ ලිපියේ තියෙන්නේ ඒ කතාවේ විග්‍රහ කරනවා මේ විද්‍යාව කියන එකෙන් මම ඉගෙනගත්ත දැනුම් පරාසයට ලං වෙන්න බැරි ඒ දැනුම් පරාසයෙන් කවදාවත් තේරුම් ගන්න බැරි මහා ගැඹුරු කතාවක් බුදුහාමුදුරන්ගේ දේශනාව තුළ තියෙනවා කියන එක. එතකොට මම මේ බුදුරජාණන් වහන්සේව විද්‍යාඥයන්ට වැඩිය බුදුහාමුදුරුවෝ උසස් කියලා ඕගොල්ලන්ට මාන්නක්කාරකමක් හදන එකක් නෙමෙයි මේ කියන්නේ. දැන් එහෙම ගන්න පුළුවන් කෙනෙක්ට අපේ බුදුහාමුදුරුවෝ මාර උසස් විද්‍යාඥයෝ මොනවද දන්නේ කියලා අර විද්‍යාඥයන්ට පහර ගහන්න පුළුවන් අපි. ඒ වගේ වෙලාවක ඔය පහර ගහන කට්ටියට මම කියන කතාවක් තමයි දැන් මේ වෙලාවේ බණ කියන මාවත් මේ වෙලාවේ මාව මොකක් හරි වෙලා අසනීපයක් වෙලා මගේ මොලේ නහරයක් පිපුරුවා කියලා හිතන්නකෝ. මාව අරයි යන්නේ ඍෂිවරු ගාවටවත් වෙදමහතුරු ගාවටවත් නෙමෙයි මේ ඉන්න කට්ටිය. මේ ඉන්න කට්ටිය එකයි යන්නේ විද්‍යාඥයෝ විසින් දොස්තරලා විසින් ඔය පාලනය කරන හොස්පිරිතාලයකට. ඒකට බටහිර විද්‍යාවට පින් සිද්ධ වෙන්න තමයි සමහරලාට මට ඒ වෙලාවේ පරීක්ෂණ ටික පවා කරන්නේ. අර හදලා තියෙන මැෂින් ටික බුල් කරගෙන ඔය විද්‍යාඥයෝ විසින් හදපු මැෂින් එකකින් තමයි මාව සමහරට පරීක්ෂණයක් හරි කරලා මට බෙහෙත් ටිකක් හරි කරන්නේ. ඉතින් ඒ අර්ථයෙන් බටහිර විද්‍යාවට පහර ගහන එක නෙමෙයි මේ පිංගුතුනි මම මේ කියන්නේ. ඒ විද්‍යාව පහත් කරන්න කියන එකත් නෙමෙයි මම මේ කියන්නේ. ඒ මානසිකත්වයේ ඉඳගෙන ඒ වගේ තැනක මනස හිර කරගෙන ඊතර නතර වෙලා මේක බලන්න එපා කියන එක. එතනින් එහාට ගිහිල්ලා මේ විමසීම කරන්න කියන එක. එතකොට ඒ අර්ථයෙන් අද ග්‍රහ තාරකා විද්‍යාව වෙන්න පුළුවන්. නැත්තම් මේ තාරකා විද්‍යාව වෙන්න පුළුවන්. මේ ලෝකයේ තුල දිනු කරන විවිධාකාර විද්‍යා විෂයන් තියෙන්න පුළුවන්. ඒ සියලු විද්‍යා විෂයන් වලින් ඕගොල්ලෝ ඉගෙනගත දැනුම් පද්ධතියක් තියෙන්නත් පුළුවන්. මං කියන්නේ ඒ දැනුම් පද්ධතිය ඉගෙන ගත්තට කමක් නැහැ. හැබැයි ඒ දැනුම් පද්ධතිය අතික්‍රමණය කරන ඒ දැනුම් පද්ධතියට එහා ගියපු කතාවක් බුදුහාමුදුරුවෝ නැමැති විද්‍යාඥයා කියලා තියෙනවා කියන තැනින් මේක අධ්‍යයනය කරන්න. ඒක අධ්‍යයනය කරනකොට ඔය ඇත්තන්ට මේ කතාවේ හැඟීම තෝරගන්න හැකියාවක් ලැබෙවි. ඒ නිසා පින්වතුනි දැන් මේ සමස්ත කාරණාව මේ සමස්තය අපි විවරණය කරගන්නකොට අපි තථාගත බුද්ධ වචනය ගැන විශ්වාසයකින් ගරුත්වයකින් මේක අධ්‍යයනය කරන්න ඕනේ. දැන් අපි මේක අධ්‍යයනය කරන්නේ මොකටද? ඇයි අපි මේ ලෝක ධාතු විඤ්ඤාපන සූත්‍රය කියවන්නේ? ඇයි අපි මේ ලෝක ධාතු විඤ්ඤාපන සූත්‍රයේ විස්තර විවරණය එළියට ගන්නෙ? ඒක පින්වතුනි අපි එළියට ගන්නෙ අපිට නිවීම පිණිස. අපිට අවබෝධය පිණිස, ඥානය පිණිස. තමන්ව අවබෝධ කරගන්න ඥානය. දැන් බුදුහාමුදුරුවෝ පෙන්වුවේ බම්බයක් පමණ ශරීර කූඩුව පැත්තෙන් තමන්ව හරියට අවබෝධ කරගත්තොත් මේ සමස්ත විශ්වයේම කතාව තේරෙනවා කියන එක. එහෙනම් දොරටු ටික නිවන් මාගේ දොරටු ටික මෙතන තියෙනවා. මේ බම්බයක් පමණ ශරීර කූඩුව පැත්තෙන් තමන් ගාවින් මේක හොයාගන්න පුළුවන්. තමන් හොයාගන්න කිව්වා මේ විශ්වයේ කෙලවර හොයන එක නෙමෙයි කරන්න තියෙන්නේ. මේක හරියට හොයාගත්තොත් මේ සමස්ත විශ්වයම තේරුම් ගන්න පුළුවන් කියන එක. එහෙනම් ඔබ හොඳට දැන් මේ සිහියෙන් අහන්න. දැන් මේ වෙලාවේ නිදිමතක්, කම්මැලිකමක් ඒ වගේ දෙයක් එනවා නම් ඒකත් හොඳ සිහියෙන් බලන්න මේ වෙලාවේ. මේ බණ ටික අහගෙන යන වෙලාවේ ඕගොල්ලන්ට එහෙම එකක් එනවා නම් ඒකත් බලන්න. තව කොච්චර අපිට බලන්න දේවල් තියෙනවද කියන එක. පින්වතුනි, තමන්ව අවබෝධ කරගන්නවා කියන තැන කාමාවචර ධර්මතාවයේ, රූපාවචර ධර්මතාවයේ, අරූපාවචර ධර්මතාවයේ කියන සමස්ත ධර්මතාවය අවබෝධ කරගන්න ඕනේ. තමන්ව අවබෝධ කරනවා කියන තැන මේ කාමාවචර, රූපාවචර, අරූපාවචර ධර්මතාවය අවබෝධ කළොත් තමයි අපිට විවරණය වෙන්නේ අරූපාවචරයේ බ්‍රහ්ම තලයේ ස්වභාවය, රූපාවචර බ්‍රහ්ම තලයේ ස්වභාවය, කාමාවචර තලයේ ස්වභාවය. එතකොට කාමාවචර, රූපාවචර, අරූපාවචර කිව්වහම කාමාවචර ලෝක සතර අපායයි, දිව්‍ය ලෝක 6යි, මනුස්ස ලෝකයයි එතන 7ක් තියෙනවා. ඒ වගේම තමයි සතර අපායයි, දිව්‍ය ලෝක 6යි එතන ඔක්කොම 10යි, මනුස්ස ලෝකයයි තල 11යි. ඊට පස්සේ විවරණය වෙනවා රූපාවචර බ්‍රහ්ම ලෝක 16ක්, අරූපාවචර 4යි. ඔය සමස්තය එකතු වුනහම තල 31යි. 31 තල ක්‍රියාකාරීත්වය. මෙන්න මේ 31 තලයක් තමයි සක්වලක් කියලා කියන්නේ. සක්වල තල 31ක ක්‍රියාකාරීත්වය, තල 31ක වැඩපිළිවෙල, සක්වල ක්‍රියාකාරීත්වය. මේ වගේ සක්වලවල් දහසක් එකතු වුනහම ඒකට කියනවා සහස්‍රී චූලනීය ලෝක ධාතුව කියලා. දැන් එතකොට ඒ සමස්ත සක්වලවල ඉරහඳවල් තියෙනවා, බ්‍රහ්ම ලෝක තියෙනවා, දේව ලෝක තියෙනවා, මනුස්ස ලෝක තියෙනවා. මොනවද මනුස්ස ලෝක 4? ජම්බුද්වීපයේ, උතුරු කුරු දිවයින, පූර්ව ගෝයානය, අපර ගෝයානය 4 දිවයිනක් තියෙනවා. අද කට්ටිය මරා ගන්නවනේ ජම්බුද්වීපයේ ලංකාවටයි ඉන්දියාවටයි.
හොඳට තෝරගන්න පින්වතුනි ජම්බුද්වීපය කිව්වහම මේ සමස්ත පෘථුවියම අයිති. සමස්ත පෘථුවි තලයේම ඒකේ මධ්‍ය දේශයේ තමයි තථාගත බුදුරජාණන් වහන්සේගේ ඒ බුද්ධත්වයේ පරිනිර්වාණයේ ඉපදීම ඔය කියන සමස්ත කාරණා ටික සිද්ධ වෙන්නේ. එතකොට ඒකට මම කියන්නේ පින්වතුනි මේ කාරණාව අපි මීට වැඩිය විවෘතව විමසන්න ඕනේ. එතකොට ජම්බුද්වීපයත් එක්ක සමාන්තරව උතුරු කුරු දිවයින පූර්ව ගෝයානේ අපර ගෝයානේ කියලා තව දිවයින් 4ක් විවරණය වෙනවා. දැන් ජම්බුද්වීපේ නැත්තම් මේ සමස්ත පෘථිවි තලයේ ඉපදෙන මේ මිනිස්සුන්ට ඒගොල්ලෝ අභ්‍යවකාශයට යනකොට ඒගොල්ලන්ට පේන්නේ ඒගොල්ලන්ගේ සීමාව විතරයි. ඒක තමයි අද ලෝකේ ගෝලය කියලා අපි දකින්නේ අහසට යනකොට. ඔය අභ්‍යවකාශයට යන කට්ටිය අහසට යනකොට දකින්නේ මේ අපේ ලෝකේ කියලා. ඒ දකින්නේ ඒගොල්ලන්ගේ සීමාව විතරයි. මේ සීමාවත් එක්ක තව සමාන්තර සීමාවක තව සමාන්තරව උතුරු කුරු දිවයින පූර්ව ගෝයානේ අපර ගෝයානේ කියලා තව තල 4ක් තියෙනවා කියන එක අපේ ඇහැට පේන්නේ නැහැ. මේක අපේ ඇහැට ගෝචර වෙන සීමාවක් නෙවෙයි. හැබැයි ඊළඟට බලමු. ඇයි බුදු කෙනෙක් ජම්බුද්වීපයේ මුල් කරගෙන මධ්‍ය දේශයේ මුල් කරගෙන ඒ ස්ථානවලට එන්නේ නැත්තම් මේ මනුස්ස ලෝකේ පහළ වෙන්නේ ඇයි? මේ අපි ජීවත් වෙන පෘථිවියේ පහළ වෙන්නේ ඇයි? බුදු කෙනෙක් ඒකේ පහළ වෙන්නේ අර උතුරු කුරු දිවයිනේ පූර්ව ගෝයානේ අපර ගෝයානේ ඉන්න මිනිස්සයන්ට මෙහෙ එන්න පුළුවන් නිසා. ඒගොල්ලන්ට මෙහෙ එන්න පුළුවන්. ඒගොල්ලන්ගේ මනුස්ස රූපයේ ස්වභාවය අපේ ස්වභාවයට වඩා වෙනස්. දැන් ඒගොල්ලෝ තමයි ඔය NASA එකේ මන් දන්නේ මේ කතාව ඕගොල්ලෝ මං කියන එක විශ්වාස කරයිද නැද්ද කියලා. ඔය Area 51 වල ડોකියුමන්ටරි බලනකොට අපි ඒ දවස්වල දැකපු එකක් තමයි කුරු මිනිස්සු. කුරු මිනිස්සු ಜಾති. ඒගොල්ලෝ කියන්නේ මේගොල්ලෝ මේ පිටසක් වලින් ආපු කට්ටිය කියලා. ඒගොල්ලෝ පිටසක් වලින් ආපු කට්ටිය නෙමේ. ඒගොල්ලොත් මේ සක්වලම තමයි උතුරු කුරු දිවයිනේ පිරිස. ඒගොල්ලන්ගේ තාක්ෂණය අපේ තාක්ෂණය වැඩිය දියුණුයි. අපි පාවිච්චි කරන මේ සියලුම තාක්ෂණික ක්‍රමවේදවලට වැඩිය ඒගොල්ලන්ගේ තාක්ෂණික වැඩපිළිවෙල දියුණුයි. උතුරු කුරු දිවයින පූර්ව ගෝයානේ අපර ගෝයානේ කියන අනිත් මනුස්ස තල 4 ඉන්න පිරිස අපිට වැඩි ඉතාම දියුණු බුද්ධිමත් జాතියක්. මේ ජම්බුද්වීපේ ඉන්න පිරිසගේ තාක්ෂණයත් එක්ක අරගොල්ලන්ගේ තාක්ෂණය ඒගොල්ලන්ගේ තාක්ෂණයත් එක්ක අපිට හැරෙන්නවත් බෑ. ඒකට හොඳට තෝරගන්න පිටුතුනේ අපි කතා කරන මේ අපි දන්න දැනුම් පද්ධතිය සීමාවට වැඩි එහා ගියපු විශාල කතාවක් මෙතන තියෙනවා. මේක අපේ බොක්කට වදින්නේ නැහැ. ඇයි වදින්නේ නැත්තේ? අපිට බුදුහාමුදුරන්ව දැනෙන්නේ නැහැ. බුද්ධ වචනේ අපිට දැනෙන්නේ නැහැ. අපිට ඊට වැඩිය ලොකුයි අයින්ස්ටයින් මහත්තයා කියන කතාව. ඊට වැඩිය ලොකුයි ස්ටීන් හොකිස් කියන කතාව. ඊට වැඩිය ලොකුයි අපිට මොකෙක් හරි විද්‍යාඥයෙක් මේ ලෝකේ ගැන එයාගේ සීමාවෙන් එයා විග්‍රහ කරන මට්ටම. පිටුතුනේ මං ඉල්ලීමක් කරනවා. බුදුහාමුදුරුවන්ට ගෞරව කරනවා කියන තැන බුදුහාමුදුරුවන්ව හදවතට දනවගෙන හොයන්න ඔබ. එතකොට ඔබට තේරෙන්න ගනීවි ඇත්තටම මහා විශාල කතාවක් මෙතන බුදුරජාණන් වහන්සේ කියන්නේ. ඒ විද්‍යාඥයා විජ්ජාචරණ සම්පන්න ගුණයෙන් යුක්තමයි. ඒ ගුණය ඔබට දැනෙන්න ගනීවි. ඒක දැනෙන්න නම් ඔබ හොයන්න ඔබ ගැන. ඔබ හොයන්න අවංකව ඔබ ගැන. උන්වහන්සේ කියපු දේ අපි කරමු. අපි ගැන අපි හොයාගෙන යනකොට අපිට තේරෙන්න ගන්නවා මේ කතාව ඇතුලේ බුදුහාමුදුරුවෝ කියන මේ අර්ථ විවරණ කොච්චර ගැඹුරුද අපේ මේ සාමාන්‍ය මනසට මේ ලාමක ටින්ටින් වෙච්ච අපේ මේ මානසිකත්වයට මේක අල්ලන්න හරි අමාරුයි. මේක අල්ලන්න බුදුරජාණන් වහන්සේ කෙරෙහි ගෞරවයෙන් මේ ගැඹුර අපි බලන්න ඕනේ. මේ සූත්‍ර ධර්ම අධ්‍යයනය කරනකොට උන්වහන්සේ මේ කියන කාරණා ටික ලස්සනට අපි විවරණය කරගන්න ඕනේ. අංගේ විවරණයට යනකොට උතුරු කුරු දිවයින වේවා පූර්ව ගෝයානේ වේවා අපර ගෝයානේ වේවා ජම්බුද්වීපය මේ අපි දන්න කතාව නෙමෙයි මෙතන තියෙන්නේ. අපි දන්න කතාවට එහා ගියපු විශාල අර්ථයක් සහිත ගර්ථයක් ධර්මයක් ගැබ්බෙච්ච කතාවක් මෙතන තියෙනවා. ඒ හැඟීම ඒ අර්ථය අවබෝධ කරගන්න තියෙන පරිසරය දැන් එන්න විනාශ වෙමින් යනවා. එන්න විනාශ වෙමින් යනවා. ඇයි අපිට අමතක වෙලා අපි කල යුත්තේ මොකක්ද කියන එක. තමන් හරියට අවබෝධ කරගන්න කියපු ඒ ධර්මයේම අද අපි නැට්ටෙන් අල්ලගෙන තියෙන්නේ. ඒක නිසා පින්වතුනි මේ අර්ථ කියවනකොට හොඳට මතක තියාගන්න. සක්වල විග්‍රහය කියවනකොට සක්වල පේන්න ඕනේ තමන්ගේ පැත්තෙන්. කාමාවචර රූපාවචර අරූපාවචර ධර්මතාවය ඒ කාම රූප අරූප ක්‍රියාවලිය ඒ කාම රූප අරූප වැඩපිළිවෙල තියෙන මේ බඹයක් වුණ ශරීර කූඩුව පැත්තෙන් තමන් ගාව මේ වැඩපිළිවෙල මේ ක්‍රියාවලිය විවරණය කරන්න යනකොට තමයි රූපාවචර තලයේ වේවා අරූපාවචර තලයේ වේවා කාමාවචර තලයේ වේවා මේ හැකියාව පැවැත්මේ හැකියාව මේ සක්වල පවතින තියෙන හැකියාව අපි ගාව තියෙනවා කියන එක. එතකොට සක්වලයි මමයි කියන්නේ දෙකක් නෙමෙයි. සක්වලයි මමයි කියන්නේ එකම ක්‍රියාවලිය කියන එක. නේතම් මම ඒතම් මම ඒතෝ හමස්මි. ඒ කියන්නේ මම සහ මගේ කියන වැඩපිළිවෙල. මෙන්න මේ මම මගේ කියන අභ්‍යන්තර බාහිර ක්‍රියාකාරීත්වය මේ සක්වල ක්‍රියාකාරීත්වය.
තමන් තුලින් අවබෝධ කරගන්න ඕන. චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජිත චක්කු විඥානං තින්නම් සංගති පස්සෝ පස්සපච්චයා වේදනා වේදනාපච්චයා තණ්හා තණ්හාපච්චයා උපාදාන උපාදානපච්චයා භවෝ පටිච්ච සමුප්පාදය සෝතංච පටිච්ච සද්ධේච ඊට පස්සේ ගානංච පටිච්ච ගන්ධේච ඊට පස්සේ ජීවහාච පටිච්ච රසංච ඊට පස්සේ මොකද්ද කායංච පටිච්ච පොට්ටබ්බ මනංච පටිච්ච ධම්මේච උප්පජ්ජති මනෝ විඥානං තින්නම් සංගති පස්සෝ පස්සපච්චයා වේදනා වේදනාපච්චයා තණ්හා තණ්හාපච්චයා උපාදාන උපාදානපච්චයා භවෝ භවපච්චයා ජාති මේ ජාතිය සකස් වෙන වැඩපිළිවෙල ජාති ක්‍රියාකාරීත්වය සංස්කරණ ක්‍රියාවලිය මේ එක ෂණයකදී සකස් වෙන විශ්ව ක්‍රියාකාරීත්වය මෙන්න මේ සංකත වූ පටිච්ච සමුප්පන්න වූ විශ්ව ක්‍රියාකාරීත්වය විශ්ව න්‍යාය ධර්මය මේ සක්වල ක්‍රියාකාරීත්වය රූපාවචර අරූපාවචර මේ සමස්ත ධර්මතාවය මෙන්න මේ සමස්ත ධර්මතාවය දරාගත් වැඩපිළිවෙල තමයි සක්වල කියලා කියන්නේ. සක්වල දැන් සක්වල අවබෝධ කරන්න කිව්වේ බාහිරින් නෙමෙයි. සක්වල අවබෝධ වෙන්න ඕනේ තමන් තුලින්. හැබැයි දැන් ඒ තමන් තුලින් සක්වල අවබෝධ කරගෙන යන කෙනාට මේ සක්වල ක්‍රියාකාරීත්වය තේරෙනකොට මේ සක්වල වැඩපිළිවෙල තේරෙනකොට දැන් මේ දහසක් සක්වල එක සක්වලක් එක සක්වලක් එක සක්වලක් ඒ වගේ සක්වලවල් 1000ක්. එතකොට හොඳට තේරගන්න එකම සක්වලක් හරියට තේරුම් ගත්තොත් ඒ සක්වල තේරුම් ගන්නකොට අර දහසක් සක්වල කතාවේ ගැඹුර විවරණය කරන්න හැකියාවක් ලැබෙනවා. එතකොට හොඳට බලන්න මේ සක්වල වගේ දහසක් ඒ දහස නැවත 1000න් වැඩි කරාම ඊට පස්සේ ඒ ප්‍රමාණයට කියනවා මොකද්ද කියන්නේ දහසක් සක්වල නැවත 1000න් වැඩි කරාම ඒකට කියනවා ඒ චූලනී ලෝක ධාතුව නැවත 1000න් වැඩි කරාම සහස්‍රී චූලනී ලෝක ධාතුව. එතකොට මේ එකම සක්වල 1000 ගුණාකාර වලින් වැඩි වෙවි ওই විදිහට අනන්ත විශ්වයක් විවරණය වෙනවා. මෙහෙම විශ්ව ක්‍රියාකාරීත්වයක් විග්‍රහ කරනවා. මෙන්න මේ සමස්ත විශ්ව ක්‍රියාකාරීත්වය වට කරගත්ත ඒ සමස්ත විශ්ව ක්‍රියාකාරීත්වයට එහා ගියපු ඒ සමස්ත විශ්ව ක්‍රියාකාරීත්වයෙන් එහාට ගියපු බුද්ධ කියන ස්වභාවය බුද්ධ කියන ගුණය ඒ බුද්ධ ගුණය තමයි කාලයකට සැරයක් මේ සක්වලේ ඉපදිලා මේ සක්වලේම පෙරුම් පුරලා මේ සක්වලේම මහා කාලයක් පෙරුම් පුරලා විඳින්න තියෙන සියලුම දුක් ටික නොවිඳිනා දුක් සියල්ලම විඳලා ප්‍රඥාධික වශයෙන් සද්ධාධික වශයෙන් ඒ වගේම තමයි වීරයාධික වශයෙන් මේ සක්වලක් මුල් කරගෙන සම්මා සම්බුදුවරයෙක් ලෝකේ ජීවමාන වෙන්නේ. ඒ බුදුරජාණන් වහන්සේ ජීවමාන වුණාට පස්සේ ඒ ජීවමාන වෙච්ච බුදුරජාණන් වහන්සේ මේ ගැඹුර මේ අර්ථය මනසේ විවරණය කරනවා. අද අපි එකෙන් බොහොම චූටි කොටසක් අල්ලම් මේ කතා කරන්න පිංගුතුනි. මේක දැනෙන්න ගත්තොත් තථාගත බුදුරජාණන් වහන්සේ කෙනෙක් කියන තැන උන්වහන්සේලා කරන මේ මහා විවරණය කොච්චර ගැඹුරුද කියන එක ඒක අද අපිට බොක්කට වදින්නේ නැත්තේ. ඒක අපිට දැනෙන්නේ නැත්තේ. ඒක දැනෙන්නේ ඇයි අපි විද්‍යාව කියලා අල්ලන් ඉන්නේ අවිද්‍යාව සරණ යන වැඩපිළිවෙලක්. එතකොට ආන්ගේ අවිද්‍යාව සරණ යන වැඩපිළිවෙලට එහා ගිහිල්ලා විද්‍යාව හොයන්න, පැවැත්ම හොයන්න, යථාර්ථය මොකක්ද කියන එක හොයන්න අපි මහන්සි වෙනවා නම් අපිට එකම පිළිසරණයි. ඒ තමයි නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. ඔන්න ඔතෙන්ට ඇවිල්ලා බලමු අපි මේ කාරණාව. මෙතන බලනකොට මෙන්න ආනන්ද හාමුදුරුවන්ට බුදුහාමුදුරුවෝ පෙන්නනවා මේ සක්වල වගේ මේ අපි කතා කරන මේ සමස්ත සක්වල ක්‍රියාකාරීත්වය මේ කාමාවචර රූපාවචර අරූපාවචර ධර්මතා මුල් වෙච්ච බ්‍රහ්ම ලෝක දේව ලෝක මනුස්ස ලෝක මේ සමස්ත සක්වලවල් 1000ක් එකතු වුණාම ආකයකට කියනවා සහස්‍රී චූලනීය ලෝක ධාතුව කියලා. මේ චූලනී ලෝක ධාතුව වගේ 1000ක් ඒ චූලනී ලෝක ධාතුව වගේ ඒක වැඩි කරනවා නැවත 1000න්. එහෙම වැඩි කළාම ඒන සක්වල ප්‍රමාණයට කියනවා සහස්‍රී චූලනී ලෝක ධාතුව කියලා. ඒ සහස්‍රී චූලනී ලෝක ධාතුව එන සක්වල ප්‍රමාණය නැවත වැඩි කරාම 1000න් ඒකට කියනවා ද්විසහස්‍රී මාධ්‍යමික ලෝක ධාතුව කියලා. ඒ ද්විසහස්‍රී මාධ්‍යමික ලෝක ධාතුව තත් එහා ආනන්දය තථාගතයන් වහන්සේ කැමති වනසේක් නම් ත්‍රිසහස්‍රී ලෝක ධාතුව මහා ශ්‍රී ලෝක ධාතුව ස්වර විඤ්ඤාපණය කරනසේක. දැන් තථාගතයන් වහන්සේට චූලනීක ලෝක ධාතුව, ද්විසහස්‍රී ලෝක ධාතුව, ත්‍රිසහස්‍රී ලෝක ධාතුව ඕනනම් ඊටත් එහා තථාගතයන් වහන්සේලාට
තමන්ගේ ස්වරය විඤ්ඤාපනය කරන්න පුළුවන් කියලා කියනවා. එතකොට මේ සමස්ත සක්වලට විඤ්ඤාපනය කරන්න පුළුවන් හැකියාව තථාගත බුදුරජාණන් වහන්සේ කෙනෙක් සතුයි. එතකොට ඔබ මම පිළිසරණ කරගෙන ඉන්න ගෞතම සුගත සසාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ගුණය මෙහෙමයි කියලා අපිට සීමා කරන්න හැකියාවක් නැහැ පින්වතුනි. මේ අර්ථය හොඳට විවරණය කරගත්තොත්, ඔබ ඔබව හොයන්න පටන් ගත්තොත්, ඔබ ඉන්ද්‍රිය ක්‍රියාකාරීත්වය හොයන්න පටන් ගත්තොත්, ඔබ ආයතන ක්‍රියාකාරීත්වය හොයන්න පටන් ගත්තොත්, ඒ අර්ථ ධර්ම මනසේ විවරණය කර ගැනීමට ඔබ මහන්සි වුණොත් ඔබට තේරෙවි බුදුහාමුදුරුවෝ කියන කතාව මොනතරම් සියුම්ද, මොනතරම් ගැඹුරුද, මේක අල්ලන්න මම මොනතරම් කැපකිරීමක් මම මගේ පැත්තෙන් කරන්න ඕනේද, මොනතරම් මහන්සියක් මම මගේ පැත්තෙන් කරන්න ඕනේද, මම මොනතරම් වෙහෙසක් මගේ පැත්තෙන් කරන්න ඕනේද කියන එක. දැන් ඒ කතාවේ අපි හොඳට මතක තියාගන්න, අපි ධර්මය දකින්න ඕනේ තමා තුලිනුයි ධර්මය අවබෝධ කරගන්න පටන් ගන්න ඕනේ. තමන් තුලින් ධර්මය අවබෝධ කරගන්න පටන් ගන්නකොට මුලින්ම අපිට පේනවා අපි ඉන්නේ පංචේන්ද්‍රිය මානසිකත්වයක. පංචේන්ද්‍රිය මානසිකත්වයක තුල භෞතිකවාදී දෘෂ්ටියක තමයි අපි හැමෝම ඉන්නේ. ඒ භෞතිකවාදී දෘෂ්ටියට එහා ගිහිප්පු මනෝඉන්ද්‍රිය අවදි වෙනකොට විඥානවාදය කියන තැනට අපි එනවා. විඥානවාදය කියන තැනට එනකොට තමයි ඇත්තටම මේ ලෝකය ගැන, මේ පැවැත්ම ගැන, මේ විඥාන ක්‍රියාකාරීත්වය ගැන, කර්මය, කර්මඵලය ආදී විවරණයන් එක්ක අපිට විඥානවාදී අර්ථකථනත් එක්ක මේ මානසික ක්‍රියාවලිය, මනසත් එක්ක ගොඩනැගෙන මේ ක්‍රියාවලිය ගැන යම්කිසි අදහසක් එන්න ගන්න. දැන් මේ අදහසත් එහා ගිහිලා විඥානවාදයටත් එහා ගිහිල්ලා බුදු කෙනෙක් මතු කරන පෙර නොවැසුරු ආර්ය සත්‍ය හේවත් හේතුඵල න්‍යාය මේ ඇතිකල්හි මේ වේ. ඒ වචන දෙකෙන් කියන අර්ථය අපි හිතන තරම් සරල නෑ. ඒක ඊටාම තීව්‍රයි, ගැඹුරුයි. ආන්නේ ගැඹුරට එනකොට තමයි මේ සමස්ත ආර්ය ප්‍රඥාවත් එක්ක මේ සමස්ත විශ්වයේම මේ සමස්ත අභ්‍යන්තර බාහිර ගැටය ලෙහෙන්න පටන් ගන්නෙ. ඒක ලෙහා ගන්න තැනට එනකොටයි ඇත්තටම මේ විශ්ව ක්‍රියාකාරීත්වයේ තියෙන අර්ථ අදහස ලස්සනට විවරණය වෙලා එන්නේ. මෙතනින් පස්සේ තමයි ක්‍රමානුකූලව මේ සමස්ත සක්වල විවරණය ගැන, මේ සක්වලේ ඉපදුනත්, පිට සක්වලක ඉපදුනත්, මොන සක්වලක ඉපදුනත් අපේ මේ සක්වල ක්‍රියාකාරීත්වය එකයි කියන කාරණාව. ඒකයි එක සක්වලක කතාව හරියට තේරුනොත් දහසක් සක්වල, දසදහසක් සක්වල, අනන්ත සක්වල, සමස්ත සක්වල විවරණය වෙලා එනවා. එතකොට දැන් මේ සක්වලට විතරක් නෙමෙයි බුදුහාමුදුරන්ගේ ආඥා චක්‍රය. දහසක් සක්වලට, දසදහසක් සක්වල, කෝටි ලක්ෂයක් සක්වල, අනන්ත සක්වල, මේ අනන්ත විශ්වයේ අනන්තය දක්වා මේ සක්වල ක්‍රියාකාරීත්වය තථාගතයන් වහන්සේ විවරණය කරලා උන්වහන්සේ පෙන්නනවා ඒ සමස්ත චූලනී සහස්‍රී ලෝක ධාතු වේවා, ද්විසහස්‍රී ලෝක ධාතු වේවා, මහා ශ්‍රී ලෝක ධාතු වේවා, මේ සමස්ත ලෝක ධාතුන්ට තථාගතයන් වහන්සේලා ආමන්ත්‍රණය කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා කියලා. මේක කිව්වට පස්සේ මේ මහා සක්වලට ආමන්ත්‍රණය කරන්න පුළුවන් හැකියාව ගැන කිව්වට පස්සේ ආනන්දය තථාගතයන් වහන්සේ කැමති වනසේක් ත්‍රිසහස්‍රී මහා ශ්‍රී ලෝක ධාතුව සොරෙන් විඤ්ඤාපනය කරනසේක්, ඉන් පිටතත් යම් තාක් කැමති වනසේක් නම් එයද සොරෙන් විඤ්ඤාපනය කරනසේක වහන්ස භාග්‍යවතුන් වහන්සේ වනහයි කෙසේනම් ත්‍රිසහස්‍රී මහා ශ්‍රී ලෝක ධාතුව සොරෙන් විඤ්ඤාපනය කරනසේක්ද, ඉන් පිටත් යම්තා කැමති වනසේක් නම් ඒ සොරෙන් විඤ්ඤාපනය කරනසේක්ද. ආනන්දය මෙහි තථාගතයන් වහන්සේ ත්‍රිසහස්‍රී මහා ශ්‍රී ලෝක ධාතුව ශරීරාව භාසය පතුරවනසේක් යම් වරක ඒ සත්හු ඒ ආලෝකය හඳුනද්ද එවර තථාගතයන් වහන්සේ බඹගොස් කරනසේක. මේ සියලු සක්වලට ආමන්ත්‍රණය කරන්න පළින් උන්වහන්සේලා ශරීරයෙන් රශ්මි කදම්බයක් විහිදවනවා. ඒ විහිදවන රශ්මි කදම්බය දකින සත්වයෝන්ට බඹගොස් කරනසේක, හඬ අස්සවනසේක. ආනන්දය මෙසේ තථාගතයන් වහන්සේ ත්‍රිසහස්‍රී මහා ශ්‍රී ලෝක ධාතුව සොරෙන් විඤ්ඤාපනය කරනසේක. ඉන් පිටත් යම්තා කැමති වනසේක් නම් ඒ තාක් සොරෙන් විඤ්ඤාපනය කරනසේක. උඩ බුද්ධ වචනය, ඒ බුදුවරුන්ගේ වචනය, ඒ බුද්ධ ගුණය උන්වහන්සේලා විවරණය කළාට පස්සේ ඒ විවරණය අහගන්න උන්වහන්සේගේ ආලෝකය, උන්වහන්සේගේ රශ්මි කදම්බය විහිදෙනකොට ඒක අවබෝධ කරගන්න පුළුවන් හැකියාව තාම පවතිනවා කියන එක. එතකොට ඒ විදිහට මේ සක්වල, දහසක් සක්වල, දසදහසක් සක්වල, කෝටි ලක්ෂයක් සක්වලට උන්වහන්සේලාගේ ආඥා චක්‍රය විහිදෙනවා. වැඩේ පින්වතුනි, මේක අපේ ඔය තියෙන පංචේන්ද්‍රිය ගෝචර මානසිකත්වයට ගෝචර වෙන කතාවක් නෙමෙයි.
මේක ගෝචර වෙන්නේ සද්ධාවත් එක්ක මේක බලනකොට මේක ගැඹුරු හොයනකොට. මේ සද්ධාවෙන් දැන් අපි කරන්න ඕනේ මොකද්ද? මේ සමස්ත කතාවක් ඇහුවනම් ඔබ දැන් කරන්න ඕනේ විශ්වයේ කෙලවර හොයන්න මහන්සි වෙන එක නෙමේ. ඔබ හොයන්න ඕනේ ඔබ ගැන. ඔබ හොයන්න ඕනේ ඔබ ගැන. ඔබ හොයන්න ඕනේ ඔබ ගාව දරාගෙන තියෙන කාමාවචර, රූපාවචර, අරූපාවචර මේ ධර්ම ක්‍රියාකාරීත්වය. මේ සමස්ත ධර්ම වැඩපිළිවෙල. ඒ ස්වභාවය දරාගෙන සිටින වැඩපිළිවෙල, ස්වභාව ධර්මය තමන් තුලින් අවබෝධ කරගන්න මහන්සි වුණොත්, තමන් තුලින් අවබෝධ කරගන්න මහන්සි වෙන්න තමයි උන්වහන්සේ සද්ධා ඉන්ද්‍රිය, වීරේන්ද්‍රිය, සතීන්ද්‍රිය, සමාධීන්ද්‍රිය, ප්‍රඥා ඉන්ද්‍රිය කියන මෙන්න මේ පංච ඉන්ද්‍රිය බල ධර්මයන් දේශනා කළේ. සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන්. ඒ ධර්මයන් ඔස්සේ ඔබ ගැන හොයාගෙන යන්න. එතකොට ඔබට දැනේවි තථාගත බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ මේ ආඥා චක්‍රය ගැන මේ කියන කතාව මොනතරම් ගැඹුරුද කියලා, මොනතරම් තීව්‍රද කියලා, මොනතරම් උත්කෘෂ්ටද කියන එක. මෙසේ වදාළ කල්හි ආයුෂ්මත් ආනන්ද තෙරණුව භාග්‍යවතුන් වහන්සේට යම් බදු මාගේ ශාස්ත්‍රුන් වහන්සේ මෙබඳු මහත් 이르දි ඇතිසේක. ආනන්ද හාමුදුරුවන්ට පුදුමාකාර ප්‍රීති ප්‍රමෝදයක් එනවා. මගේ ශාස්ත්‍රුන් වහන්සේට මෙච්චර මහානුභාව සම්පන්න 이르දි තියෙනවා. මම පිළිසරණ කරගෙන ඉන්න, මම සරණ ගිහින් ඉන්න මේ මහා ශාස්ත්‍රුන් වහන්සේට මෙච්චර 이르දි හැකියාවක්, මේ සමස්ත ලෝක ධාතුවට කතා කරන්න පුළුවන් හැකියාවක්, මෙච්චර මහා හැකියාවක් තියෙන උත්තමයෙක් නේද මම ගුරුවරයා කරගෙන ඉන්නේ. එහෙම උත්තමයෙක් නේද මගේ ගුරුවරයා, ශාස්ත්‍රවරයා කියලා ඊටාම තීව්‍ර පැහැදීමකට එනවා. මෙබඳු මාගේ ශාස්ත්‍රුන් වහන්සේ මෙබඳු මහත් 이르දි ඇතිසේක්ද, මෙබඳු මහත් ආනුභාව ඇතිසේක්ද, ඒකාන්තයෙන් මට ලාභයක, ඒකාන්තයෙන් මට මනා ලැබීමක තෙල ප්‍රසාදයේ සැලකල මේ වගේ උත්තුංග ශාස්ත්‍රුන් වහන්සේ කෙනෙක්ගේ ශාසනය පිළිසරණ කරගන්න ලැබිච්ච එක, උන්වහන්සේගේ ශාසනයේ උන්වහන්සේව පිළිසරණ කරගන්න ලැබිච්ච එක මට මොනතරම් ලාභයක්ද, මට මොනතරම් ප්‍රසාදයක්ද. පින්වතුනි, අද අපි බලන්න, අද අපිට කටේ තියලා දීලා තියෙනවා බුදුහාමුදුරුවන්ගේ මේ ධර්මය, මේ සමස්තය. ඔය සිංහල බොදුනු වෙච්ච උඹලට අපි ඔක්කොටම මේක හම්බ වෙලා තියෙනවා. හැබැයි මේකේ වටිනාකම අපිට දැනෙන්නේ නැහැ. අද තරුණ වේවා, බාල වේවා, මහලු වේවා ඔක්කොම මේ අධ්‍යාපන ක්‍රමය සහ මේ සමස්ත වැඩපිළිවෙල ඇතුලේ මොකද්ද මහා අසරණ මාර අවුලකටම යමින් ඉන්නවා පින්වතුනි. අපිට දැනෙන්නේ අපේ බුදුහාමුදුරුවන්ව. අපිට දැනෙන්නේ අපේ බුදුහාමුදුරුවෝ පෙන්නපු මේ මහා කාරණාව. උන්වහන්සේ අපිට අපිව අවබෝධ කරගන්න කියපු මේ මහා උතුම් ධර්මය අපිට දැනෙන්නේ නැහැ පින්වතුනි. ඒ දැනෙන්න තියෙන අවස්කාශය, ඒ දැනෙන්න තියෙන හැකියාව, එයා උන්වහන්සේව අවබෝධ කරගන්න තියෙන හැකියාව දැන් එන්න නැති වෙමින් යනවා. සද්ධාවට පහර වදිමින් තියෙනවා. බුද්ධ පූජාවට පහර වදිමින් තියෙනවා. තථාගතයන් වහන්සේට වන්දනා කරනකොට අද සමහරු හිතන්නේ මුන්ට පිස්සු, බුදුහාමුදුරුවෝ වඳින මුන්ට පිස්සු, බුදුහාමුදුරුවෝ කිව්ව වැඳ ඉන්න නෙමෙයි, බුදුහාමුදුරුවෝ කිව්වේ ධර්මය අවබෝධ කරගන්න කියලා. ඒ වගේ අර දුෂ්චරිත මානසිකත්වයකට යමින් ඉන්නවා. ඊටාම තීව්‍රවම ශාසනය විනාශ වෙමින් පවතිනවා. ගුණධර්ම පද්ධතිය විනාශ වෙමින් පවතිනවා. හැම පැත්තකින්ම පරිහානිය උද්ගන්න වෙලා තියෙනවා. එතකොට මේ වගේ කාලයක අපි මේ වගේ සූත්‍රයක් කියවනකොට මේ සූත්‍රයන්හි ගැඹුර විවරණය වෙන විදිහටම අපි සාකච්ඡා නොකළොත්, ඒ සාකච්ඡාව දැන් මේක සූත්‍රයක් මම මේ වෙලාවේ මේ පැයක් හමාරක් කරපු දේශනාවෙන් මේ සූත්‍රය කෙටි කරගන්න එපා. මේක ඊටාම විස්තර සහිතයි, විග්‍රහ සහිතයි. මේක තව හොයන්න, මේක තව අවබෝධ කරගන්න, මේක විමසන තව පැති ගොඩාක් තියෙනවා අපිට බලන්න තව. ඒ නිසා ඒ අර්ථ විවරණ මනසේ විවරණය කරගන්න සාකච්ඡාව තුළින්ම ඒ අර්ථයන් විවරණයන් මතු කරගන්නට ඕනේ. ඒකට හොඳට තෝරගන්න. ආනන්ද හාමුදුරන්ට දැන් මේ විදිහට කිව්වහම අපේ බුදුරජාණන් වහන්සේට මේසක් වලටත් කතා කරන්න පුළුවන්, දහසක් ලෝක ධාතුවර කතා කරන්න පුළුවන්, දහසක් ලෝක ධාතුවර එහා ගියපු චූලනී ලෝක ධාතුව, ද්විසහස්‍රී ලෝක ධාතුව, ත්‍රිසහස්‍රී ලෝක ධාතුව, මහාසී ලෝක ධාතුව, මේ සමස්ත සක්වල වලට කතා කරන්න පුළුවන් හැකියාවක් තථාගත බුදුරජාණන් වහන්සේ කෙනෙක්ට තියෙනවා නම්, මම පිළිසරණ කරගෙන ඉන්න මේ ශාස්ත්‍රූන් වහන්සේගේ ගුණය, ඒ හැකියාව මෙච්චර තීව්‍රයි නම් අනේ මට මොනතරම් ලාභයක්ද මේ වගේ ගුරුවරයෙක්ගේ, මේ වගේ උත්තමයෙක්ගේ යටතේ මට ඉන්න ලැබිලා තියෙන එක කියලා. ඒ ප්‍රසාදය දැනෙනකොට, ඒ දැනිච්ච ප්‍රසාදය ආනන්ද හාමුදුරුවෝ ඔද ගැන්වෙනවා, තෙද ගැන්වෙනවා, හිතට මහා ප්‍රසාදයක් දැනෙන්න ගන්නවා. මෙන්න මේ ප්‍රසාදයත් එක්ක මෙසේ කී කල්හි ආයුෂ්මත් උදායි තෙරණුව ආයුෂ්මත් අනද තෙරණුවන්ට තෙල කීහ. කියග ආනන්ද ඉදින් තාගේ ශාස්ත්‍රූන් වහන්සේගේ මෙබඳු මහත් 이르දි ඇතිසේක්ද, මෙබඳු මහත් ආනුභාව ඇතිසේක්ද, මෙහිලා තෙපිකි මෙකයි.
දැන් බුදුහාමුදුරන්ගේ ඉර්ධි තියෙනවා තමයි. උඹ ඕකට පැහැදුනා කියලා උඹට මොකද්ද තියෙන වාසිය? කියලා අර නිකන් අර අදත් ඉන්නේ පින්වතුනි. ඔය බුදුහාමුදුරන්ට වැඳ කියලා උඹට මොකද්ද තියෙන්නේ? පිස්සුද බං ඔය වැඳ ඉන්න නෙමෙයි තියෙන්නේ කියලා මිනිස්සු කියන්නේ. ආන් ඒ වගේම තමයි එදා හිටපු උදායි උන්නාන්සේත්. උදායි උන්නාන්සේත් කියනවා මුන්නාන්සේ කියනවා ආනන්ද මේ ඔබ මේ බුදුහාමුදුරන්ගේ ඉර්ධියට පැහැදුනා කියලා උඹට මොනවද හම්බ වෙන්නේ? අනේ මේ විකාර නැතුව හිටපන් ආනන්ද වගේ එකක්. ඒ වගේ එකක් තමයි මේ උදායි හාමුදුරුවෝ කියන්නේ. දැන් ආනන්ද හාමුදුරුවෝ ඔද්ද ගැඩිලා තෙද ගිහිල්ලා පිනා ගිහිල්ලා පුදුමාකාර සතුටකින් සාස්ෘණ වහන්සේ ගැන. ඒක බලාගෙන උදායි හාමුදුරුවෝ දැන් තේරෙන්නේ නැහැ මොකද්ද මේ වෙන්නේ කියලා. උදායි හාමුදුරුවෝ අර බාහිර පේන එක දිහා බලලා අහනවා ආනන්ද ඔබ මේ බුදුහාමුදුරුවන්ගේ 이르දිය ගැන පැහැදුනාම උඹට මොනවද හම්බ වෙන්නේ? මොනවද ලැබෙන්නේ උඹට? මේ නිකන් ඉන්න ආනන්ද වගේ එකක්. ආන් ඒ වගේ එකක් තමයි මේ කියන්නේ. මෙසේ කී කල්හි භාග්‍යවතුන් වහන්සේ ආයුෂ්මත් උදායි තෙරණුවන්ට මෙසේ වදාළහ. උදායි නහමක් මෙසේ කියව. උදායි ඔහොම කියන්න එපා උදායි. උදායි ඕක වැරදි උදායි. ඔය කියපු කතාව වැරදි. ඕක කියන්න එපා උදායි. උදායි නහමක් මෙසේ කියව. නැවත කියනවා කියන්න එපා කියලා. උදායි නහමක් මෙසේ කියව. තුන් පාරක් කියනවා නැවත කියන්න එපා. ඕක කියන්න එපා ඔය කතාව. නහමක් මෙසේ කියව. නහමක් මෙසේ කියව. උදායි ඉඳින් ආනන්ද තෙර අවීත රාගව කලුරිය කෙරේ නම් ඒ කියන්නේ ආනන්ද සසර ගමන කෙලවර කරන්න නැතිව කලුරිය කළොත් මොකද ආනන්ද දැන් සෝවාන් වෙලානේ සෝවාන් වෙච්ච ආර්ය ශ්‍රාවකෙක්නේ ආනන්ද සෝවාන් වෙලා ඉන්න ආනන්ද සසර ගමන කෙලවර කළා රහත් ඵලය පූර්ණ නොකළ කලුරිය කළොත් ආනන්ද එහෙම කලුරිය කළොත් චිත්ත ප්‍රසාදයෙන් සත්වටක් දෙවියන් කෙරෙහි දෙව් රජ කෙරෙහි මේ ඇතිවෙච්ච චිත්ත ප්‍රසාදයට මේ තථාගතයන් වහන්සේ කෙරෙහි ඇතිවෙච්ච මේ මහා චිත්ත ප්‍රසාදයට දෙවිවරුන්ට දෙවියන්ට දේව රජ වෙලා ඉපද වෙනවා සදේවක ලෝකයේටම දෙව් රජ වෙලා ඉපදෙනවා කියලා කියනවා සත්වතාවක් ඊළඟට කියනවා සත්වටක් මේ දඹදිව මහරජ කෙරෙහි මොකද්ද මේ කියන්නේ දඹදිව මහරජ කෙරෙහි කියලා කියනවා මේ සමස්ත ජම්බු ද්වීපයම පාලනය කරන පාලකයෙක් වෙලා හත්වටක් ඉපදෙනවා කියලා. කියන්නේ මේ සමස්ත පෘථුවියම පාලනය කරන්න පුළුවන් මහා පාලකයෙක් වෙලා ඉපදෙනවා කියනවා. වැලිත් උදායි ආනන්ද ඉහත ආත්මෙහි පිරිනිවන් පාන්නේ. ඒ වුණාට ආනන්ද ඒ විපාක විඳින්න ඉන්නේ නැහැ. ආනන්ද මේ ආත්භවයේදීම පරිනිර්වාණය සම්පූර්ණ කරනවා. උන්වහන්සේ පිරිනිවෙනවා. උන්වහන්සේ මේ සංසාර චක්‍රේ නැවත ඉපදෙන්නේ නැහැ ආනන්ද. උදායි නැවත ආනන්ද ඉපදෙන්නේ නැහැ. එතකොට බලන්න දැන් අර ආපු චිත්ත ප්‍රසාදයට ලැබෙන ආනිසංස ටිකත් බුදුහාමුදුරුවෝ කියනවා. දෙවිවරුන්ට දෙවි වෙලා ඉපදෙනවා සතර මනුස්ස ලෝකයන්ටම මේ සතර දෙවියින්ම පාලනය කරන මහා සක්විති රජවෙලෙක් සක්විති රජවරයෙක් වෙලා හත් පතාවක් ඉපදෙනවා කියලා කියනවා. එතකොට ඒ ඇතිවෙච්ච චිත්ත ප්‍රසාදයට ඒක නිසා පින්වතුනි මම ඔය හැමදාම කියන කතාවක් තියෙනවා. ඒ තමයි අද දාර්ශනිකව ශුන්්‍යතාවයේ කතා කරලා මුකුත් නෑ කියන නැතාන්තවලට අහුවෙලා නිවන කියලා වරද්දාගෙන ඉන්න පිරිසට වැඩිය ඒ පිරිස වඳින්නෙත් නෑනේ. වඳින පිරිසට බයිනවා, ගරහනවා, පිස්සු මුණු ඇද වැද ඉන්නවා. ඕක නෙමෙයි කරන්න තියෙන්නේ. එහෙම තියෙනවා. මට හම්බෙලා දිනවා මිනිස්සු. වැඩක් නෑ ඕව කරලා. එහෙම කියනවා. ඇයි මේ අසරණකම තේරෙන්නේ නෑ සාස්ෘණ වහන්සේ කෙනෙක්ගේ තියෙන ගැඹුර. දැනෙන්නේ නෑ මෙතන තියෙන මේ මහා කරුණාව, මහා ප්‍රඥාව. දැන් මොකද වෙන්නේ? තමන් දන්නේම නැතුව වරද්දාගත දෘෂ්ටියක වැරදි පාරවල් වල ගිහිල්ලා දන්නේම නැතුව අසරණ වෙලා. ඇත්තටම අසරණයි පින්වතුනි. ඒ පිරිස ඉතාම අසරණයි. ඒක නිසා අද කවුරු හරි බුද්ධ වන්දනා කරනකොට කවුරු හරි පැත්තක ඉඳන් ඒකට ගරහනවා නම් ඔබගේ අනුකම්පාව යොමු වෙන්න ඕනේ මේ පිරිසට. ඒ ගරහන පිරිසට. මොකද ඒගොල්ලෝ මාර අසරණ තැනක ඉන්නේ. පුදුමාකාර අසරණ තැනක ඉන්න පිරිසක්. ඒගොල්ලන්ට මේ සමස්ත වැඩපිළිවෙල මේ සමස්ත ප්‍රතිපදාවම වරද්දගත් තැනක ඉන්නේ. ධර්මයේ නැට්ටෙන් අල්ලගත තැනක ඉන්නේ. දාර්ශනික ශුන්්‍යතාවයක් කතා කරනවට වැඩිය අද ඒ වරද්දාගත ශුන්්‍යතාව ප්‍රතිසංයුත ධර්මයට වැඩිය ඒ වරද්දාගත ධර්මයේ කතා කරන පිරිසට වැඩිය ගමේ පන්සලට ගිහිල්ලා මල්වට්ටිය පූජා කරලා ආච්චි අම්මා කෙනෙක් වෙන්න පුළුවන් බුදුහාමුදුරන්ට අනේ මගේ බුදුහාමුදුරන්ට නමස්කාරය වේවා කියලා වැඳලා එනවා නම් ඒ අම්මා බේරිලා ඉන්නේ පින්වතුනි. ඒ අම්මට මේ ප්‍රතිපදාව වරදින්නේ නැහැ. කවදා හරි දවසක එයා මේ ප්‍රතිපදාවේ ගැඹුර අල්ලනවා. ඒ අම්මා බේරිලා ඉන්නේ. හැබැයි මේ බුද්ධ වන්දනාවක් කරන එකට හරි ගරහන පිරිසක් ඉන්නව නේද? මේ සාස්ෘණ වහන්සේට කරන වන්දනාවට ගරහන පිරිසක් ඉන්නව නේද? ඒ පිරිස ඉතාම අසරණයි පින්වතුනි. අපි ඒ පිරිස කෙරෙහි දයානුකම්පාවෙන්මයි කටයුතු කළ යුත්තේ. ඒ අර්ථයෙන් කාවත් පුද්ගලයෙකු විවේචනය කරන අර්ථයෙන් නෙමෙයි මම මේ කියන්නේ. ප්‍රතිපදාව පටලවා ගන්න එපා පින්වතුනි. ප්‍රතිපදාව ඔය හිතන තරම් ලේසි නෑ.
ඒක මේ ටීවී එකෙන් බණක් ඇහුවයි කියලා නිවන් දකින්න බෑ පින්වතුනි. ටීවී එකෙන් බණක් ඇහුවයි කියලා අපිට ගන්න පුළුවන් උපනිශ්‍රේ සම්පත්තියක් විතරයි. නිවන් දකින්න නම් අපේ මුළු ජීවිතේ මේකට කැප කරලා අපි ඒකට මහන්සි වෙන්න ඕනේ. ඒ උදෙසා අපි කැප වෙන්න ඕනේ. මේක ෂණික නූල්ස් වගේ හොයන්න එපා. නිවන් මඟ හම්බ වෙන්නේ නෑ පින්වතුනි. අසරණ වෙනවා එකමයි වෙන්නේ ආයි. ඒක නිසා ශාස්ත්‍රූන් වහන්සේගේ ගැඹුර දකින්න මහන්සි වෙන්න, ධර්මයේ ගැඹුර දකින්න මහන්සි වෙන්න, මහා සංඝ ගුණය දකින්න මහන්සි වෙන්න. ඒ උදෙසා නිවන් මඟ ප්‍රතිපදාව පටලවා ගන්න නැතුව යන්න ඔබ දක්ෂ වෙන්න. ඒ උදෙසා කැප වෙන්න. ඒ යන ගමනේදී දාන, සීල, භාවනා, පත්ති, පත්තානුමෝදනා, වෙය්‍යාවච්ච, අපචායන, ධම්ම සාකච්ඡා, ධම්ම ශ්‍රවණය, සම්මා දිට්ඨි කියන දස පුණ්‍ය ශ්‍රේෂ්ඨයම, දස පුණ්‍ය ක්‍රියා ධර්මයේම දියුණු කරන්න. දස පුණ්‍ය ක්‍රියා ධර්මයේම දියුණු කරමින් පුණ්‍ය ශ්‍රේෂ්ඨය බලවත් කරන්න. ඒ පුණ්‍ය ශ්‍රේෂ්ඨය තුලමයි බුද්ධ ශ්‍රේෂ්ඨයේ ගැඹුර අපිට හම්බ වෙන්නේ. බුද්ධ ශ්‍රේෂ්ඨයේ ගැඹුර හම්බ වෙනකොටයි හරියටම ශුන්‍යතා ප්‍රතිසංයුක්ත ධර්මයේ තියෙන ගැඹුර ප්‍රතිවේද කරගන්න පුළුවන් හැකියාවක් ලැබෙන්නේ. ඒ ප්‍රතිවේදයේ තුලයි තථාගත බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ ආඥා චක්‍රය, ඒ ධර්ම ධාතුවේ තියෙන ගැඹුර, මහා සංඝයාගේ තියෙන ගැඹුර, තෙරුවන් ගුණයම විවරණය වෙලා එන්නේ. මෙන්න මේ ගුණ විවරණය පිණිස ධර්ම සාකච්ඡාව අත්‍යවශ්‍යයි. ඒ ගුණ අවබෝධය පිණිස, ධර්ම අවබෝධය පිණිසම අනිවාර්යයෙන්ම සාකච්ඡාව අත්‍යවශ්‍යයි. කවුද හරි කියන එකට නෙමෙයි, මොකක්ද හරි කියන කාරණාව විමර්ශනය කරගන්න අපි තථාගත බුදුරජාණන් වහන්සේලා පිළිසරණ කරගෙන, ධර්මයේ පිළිසරණ කරගෙන, සංඝයා පිළිසරණ කරගෙන ඒ සරණ මඟ තේරුම් ගන්නට මහන්සි වෙන්න. ඒ කැපකිරීම කරන්න කියන අර්ථය මේ වෙලාවේ මතක් කළා. ඒ භාග්‍යවත් වූ අරිහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේලාට, ඒ මහා ශාස්ත්‍රූන් වහන්සේට, ඒ උත්තම බුදු පියාණන් වහන්සේලාට, පසේ බුදු පියාණන් වහන්සේලාට, මහරහතුන් වහන්සේලාට, ඒ උත්තමයාණන් වහන්සේලාට ඒ මහා ගුණයට අපගේ නමස්කාරය වේවා. ඒ ගුණ අවබෝධයට අපගේ නමස්කාරය වේවා. ඒ සියලුම ගුණානුබෝධය සියලු ලෝක සියලු සත්වයන්ට නොඅඩුව ලබා ගැනීම පිණිසත් වට පරිසරය සැකසේවා. සියලු ලෝක සියලු සත්වයෝ සසර දුකින් එතර වෙන නුවණින්ම උදවත් වේවා, තෙදවත් වේවා. සියලු සත්වයෝ නිවනින්ම නිවී සැනසේවා, නිවනින්ම නිවී සැනසේවා, නිවනින්ම නිවී සැනසේවා. මේ පින්කම හා සහ සම්බන්ධ වෙච්ච සෑම සියලු දෙනාටමත්, මේ ධර්මයේ ශ්‍රවණය කරන සෑම සියලු දෙනාටමත්, මේ ධම් අවබෝධයේ පිණිස වෙහෙසෙන සෑම සියලු දෙනාටමත් තෙරුවනේ අනන්ත ආශිර්වාදයේ පෙරදරි කරගෙන ජීවිත අවබෝධයෙන් යුක්තව තමන්ව හරියටම අවබෝධ කරගන්න, ඒ උතුම් ප්‍රතිපදාවන් විවරණය කරගන්නට සියලු ලෝක සියලු සත්වයන්ට වටපරිසරයක් සැකසේවා. හැම දිනාටම අප්‍රමාදී වීම පිණිසම හේතු වාසනා වේවා. උතුම් නිවන් සම්පත් සාධනය කරමින් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය පහළ කරමින් සසර දුකින් එතර වීම පිණිසම හේතු වාසනා වේවා, වේවා, වේවා කියලා අදිෂ්ඨාන කළා. අපි සෑම සුළු දෙනාම සාදුනාදයක් පවත්වමු. සාදු, සාදු, සාදු. සිත සිරේ දෙන මහා ගුණ මුදානන් සත්හාට වන භව දුකට වේදානන් තිත්ගනඳුරු දෝරලන දේනිදානන් සිත් සාතෝ සින්නාම දිම්මුනිධානන් එම පාබනින් පැවසූමුනි දැනතාතු මෙම හැම දෙන භාලවයි දැක් විය යුතු තම තාම නැන පාමනින් දැන ගත යුතු මම නාම දිම් සාද හම්පාදාසිතු සිරිමත් බඹ සිරසෙහි පාපිසිනා සැරියුත් මහා මුගලන් පිළිවෙලිනා පිළිවෙත් සරු මහා සංඝගාන සොබනා මුදුනත් බැඳ නාම දිම් බෑති පෙමිනා
සාධු සාධු සාධු. උත්තම පුරීස වූ බුදු පියාණන් වහන්ස ඔබ වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා පරම පුරීස වූ බුදු පියාණන් වහන්ස ඔබ වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා අසම සම වූ බුදු පියාණන් වහන්ස ඔබ වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා ලෝතුරු බුදු පියාණන් වහන්සේලා මතු කළ වදාලා වූ උතුම් සිරි සද්ධර්මයට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා ඒ උතුම් සදහම් මග අනුබෝධ කරමින අවබෝධ කරමින සම්බෝධිය ප්‍රතිවේද කළා වූ ආර්ය මහා සංඝරත්නයට සම්බෝධිය ප්‍රතිවේද කරන්නා වූ ආර්ය මහා සංඝරත්නයට තුන්කල්වැසි ආර්ය මහා සංඝරත්නයට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා ඒ උතුම් සදහම් මග සම්බෝධිය අනුවම අනුබෝධ කරමින අවබෝධ කරමින සම්බෝධිය ප්‍රතිවේද කිරීම පිණිසම මේ සියලු ව්‍යායාමයෝ උපනිශ්‍රය වේවා හේතු වාසනා වේවා නිවනින් නිවේවා නිවනින් නිවේවා නිවනින් නිවේවා. සාදු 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 සාදු. සසංග සියල් බඹලොව වසන දෙවිය නිවුරඟ ගුරුළු යක්බෝ නරාසුරයිනි නොළඟ මෙළඟ දිය ගොඩ සෞසතුනි සමග මෙපින් අනුමෝදන් සමසිතිනි. වාත දෙරණට පටන් නොහැරම අකනිටා බඹලොව පටන් භූතයක්සෙන් වෙසන පිසසුන් මැසි මදුරු කුරු කුහුඹුවන් සතත මෙතහස මැදහසුන් යුත් හිතමිතුරු ගැති අහලුවන් අපේ ගුරුවර දෙමාපිය සහ සියලු නෑසියෝ ගනිත්වා මෙපින්. උදේට පායන හිරු දෙවියන්ටයි සවසට පායන සඳ දෙවියන්ටයි අප සැමගේ ගුරුවර දෙමාපියන්ටයි සිහිකර පින් දෙමුනි වම් දකින්ටයි අප සැම ඇති දැඩි කළ දෙමාපියන්ටයි නිපුණ පුහුණු කළ ගුරු දෙගුරුන්ටයි මෙසියලු සක්වල වසනා බ්‍රහ්මදේව මනුස්ස සතරං අපාගත සියලු ලෝක සියලු සත්වයන්ටයි සිහිකර පින් දෙමු මෙත් සිතකින් නිවන් දකින්ටයි. බුද්ධ රත්නානුභාවේන ධම්ම රත්නානුභාවේන සංඝ රත්නානුභාවේන සබ්බ දුක්ඛං විනස්සතු. බුද්ධ රත්නානුභාවේන ධම්ම රත්නානුභාවේන සංඝ රත්නානුභාවේන සබ්බ භයෝ විනස්සතු. බුද්ධ රත්නානුභාවේන ධම්ම රත්නානුභාවේන සංඝ රත්නානුභාවේන සබ්බ රෝග විනස්සතු. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකා නංච යං බලං අරහන්තා නංච තේජේන රක්කං වන්දාමි සබ්බසෝ. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකා නංච යං බලං අරහන්තා නංච තේජේන රක්කං වන්දාමි සබ්බසෝ. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකා නංච යං බලං අරහන්තා නංච තේජේන රක්කං බන්ධාමි සබ්බසෝ. අභිවාදන සීලිස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti හිමිනාපේ සමිජ්ජතු. සුවිසි අනන්ත වූ ගුණ බලයෙන් උතුම් ධර්මාබෝධයෙන් සැලසේවා. සුවපත් වේවා. තෙරුවන් සරණයි. නිවනින්ම නිවී සැනසේවා. සුවපත් වේවා.
ද්වේෂක්ඛයෝ නිබ්බානං